ආයුබෝවන් දුවේ පුතේ 10 ශ්‍රේණිය ව්‍යවසායකත්ව අධ්‍යයනයේ විෂය ආධාරණ තමයි අපි මුණ ගැහෙන්නේ. ඉතින් ඕගොල්ලන් ඉතා ආදරෙන් පිළිගන්නවා මේ ව්‍යවසායකත්ව අධ්‍යයනය කියන විෂයට. අපි දන්නවා අද ලෝකේ රටේ ඊටාම වැදගත්ම විෂයක් බවට පත් වෙලා තියෙනවා මේ ව්‍යවසායකත්වය කියන එක. අපි දන්නවා මේ කොරෝනාත් එක්ක මතුවලා තියෙන තත්ත්වය ලෝකේ හැමතැනටම බලපාලා තියෙනවා. අපේ රටටත් ඒක බලපාලා තියෙනවා. අපේ රටේ ව්‍යවසායකයෝ අපේ රටේ නිෂ්පාදකයෝ දිරිමත් කරන්න අපි කතා කරන යුගයක ඔය දුවා පුතාලා ඇවිල්ලා තියෙනවා අපිත් එක්ක ව්‍යවසායකත්වයේ හදාරන්න. ඉතින් අපි හරිම ආඩම්බරයි අපේ දරුවෝ අපිත් එක්ක එකතු වෙලා ඉන්න එක ගැන. ඉතින් 10 වසරේදී ඕගොල්ලෝ පටන් ගන්නවා ව්‍යවසායකත්ව අධ්‍යයන විෂය හදාරන්න. ඊළඟ අවුරුද්දේ 11 වසරේදීත් මේ විෂයම හදාරනවා. හදාරලා ඉවර වෙලා ඕගොල්ලෝ 11 වසරේදී විභාගයට පෙනී සිටිනවා. ඉතින් මේ විභාගයට යනකන් තියෙන කඩයිම 11 වසරේදී විභාගයට මුණ දෙනකන් තියෙන කඩයිමේදී අපිට ව්‍යවසායකත්ව විෂය හදාරන්න අවශ්‍යතාවයක් පැන නගිනවා. ඒ අවශ්‍යතාවයට මුණ දෙන්න තමයි ඕගොල්ලෝ අද ඇවිල්ලා තියෙන්නේ. ලෝකේ වගේම ශ්‍රී ලංකාවෙත් ව්‍යවසායකත්වය ගැන ගොඩක්ම කතා කරන කාලයක අපේ දරුවෝ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ව්‍යවසායකත්වයේ හදාරන්න. ඉතින් ඊටාම හරිම ආඩම්බරකාර දෙයක් මේ ව්‍යවසායකත්වය කියන්නේ. මොකද අපි දන්නවා ලෝකේ දියුණු වෙච්ච රටවල් දියුණු වෙලා තියෙන්නේ ව්‍යවසායකත්වය නිසා. ඉතින් මේ කොරෝනා වසංගතයත් එක්ක අපේ රටටත් අපිට බරපතලව දැනෙනවා ව්‍යවසායකයෝ රටට කොච්චර ඕනේද කියලා. ඉතින් ඔයා දරුවනේ ඕගොල්ලෝ අනාගතේ රට බාර ගන්න ඉන්න අය අපිට පුළුවන් ඕගොල්ලන්ගේ මේ ව්‍යවසායකත්ව හැකියාවන් ඔපනං වල අරගෙන මේ රටේ අනාගත පරම්පරාව ව්‍යවසායකයෝ බවට පරිවර්තනය කරන්න. අපි හරිම කැමතියි ඒක නිසා ඔබ දරු දැරියෝ අපිත් එක්ක එකතු වෙලා ව්‍යවසායකත්වයේ හදාරන්න පැමිණීම සම්බන්ධයෙන්. එතකොට ව්‍යවසායකත්වයේ හදාරනවා නම් පළවෙනි දේ තමයි අපිට පුළුවන් වෙන්න ඕනේ අපිට පරිශීලනය කරන්න ඕන දේවල් පොතපත මොනවද කියලා හොයාගන්න. එතෙන්දී මම කැමතියි කියන්න ඕගොල්ලන්ට තමන්ගේ පාසලේ ලැබිලා තියෙන පෙළපොත තමයි අපි ප්‍රධාන වශයෙන්ම පාවිච්චි කරන්නේ. ඉතින් මේ පෙළපොත ලියවිලා තියෙනවා ජාතික අධ්‍යාපන ආයතනයේ මඟ පෙන්වීම යටතේ ලියවිලා තියෙන ගුරුවත් පොතට අනුසාරයෙන් පෙළපොත ලියවිලා තියෙනවා. මං හිතන්නේ හැමෝටම පෙළපොත දැන් හම්බෙලා ඇති නේද? එහෙම හම්බෙච්ච නැති කෙනෙක් ඉන්නවා නම් දුක් වෙන්න එපා. අපිට පුළුවන් ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා මේ දවස්වල අපි දන්නවා ගොඩක් අපි පරිගණක පාවිච්චි කරනවා. ඒක නිසා ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා ඉන්ටර්නෙට් එකෙන් පෙළපොත සොයා ගන්න පුළුවන්. ඒ පෙළපොත සොයාගත්තට පස්සේ අපිට ලේසියෙන්ම පරිශීලනය කළා පෙළපොතේ තියෙන පාඩම් අනුව හැඩ ගැහිලා 10 වසර ඉවර වෙනකොට 11 වසරට සූදානම් වෙන්න පුළුවන්. ඉතින් 10 වසරේ පාඩම් තමයි අපි අද දවසේ පටන් ගන්නෙ. 10 වසරේ පාඩම් වල පළවෙනි පාඩම විදියට ගත්තාම අපිට තියෙන්නේ ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද කියලා හඳුනා ගන්න. ඒතොර මේ ව්‍යවසායකත්වයේ හැඳින්වීම කියන පාඩම යටතේ තමයි අපේ සාකච්ඡාව අද තවදුරටත් ඉදිරියට කරගෙන යන්නේ. ඉතින් අපි කැමති මොනවද අපේ පරිශීලනය කරගන්න ඕන කරන ගණිත කියලා දැනගත්තොත් පෙළපොතට අමතරව තව ඕන තරම් දේවල් අපිට තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. අපිට පුළුවන් විවිධ ආයතන විශේෂයෙන්ම මහ බැංකුව ලියලා තියෙන ව්‍යවසායකත්වයේ සම්බන්ධ වෙන ග්‍රන්ථ තියෙනවා. ඒ මහ බැංකුවේ වෙබ් පිටුව පරිශීලනය කළාට පස්සේ අපිට ඒ වෙබ් පිටුවේ තියෙනවා අපේ දරුවෝ වගේම වැඩිහිටි ව්‍යවසායකයෝ වෙනුවෙන් ලියවිච්ච ග්‍රන්ථ. ඊටාම සරල භාෂාවෙන් ලියවිච්ච දේවල්. ඉතින් අපි පෙළපොතට අමතරව දැනුම හොයා ගන්න ඕන නම් අපිට පුළුවන් මේ වගේ ආයතන ලියලා තියෙන පොත්පත් පරිශීලනය කරන්න. ඊට අමතරව අපි දන්නවා අද වෙනකොට පුවත්පත්වල ගුවන් විදුලි රූපවාහිනියේ ඉතා විශාල ප්‍රමාණයක් වැඩසටහන් යනවා ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන්. ඒ වගේම තමයි වෙබ් පිටුවල විශේෂයෙන්ම මේ වගේ වීඩියෝස් තියෙනවා අපි දන්නවා YouTube වල. ඒ වගේම තමයි වෙබ් පිටු වෙනම පවත්වාගෙන යනවා ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන් දැනුම ලබා දෙන්න. ඉතින් අපි දන්නවා මේ වගේ ඉතා විශාල දැනුම් ක්ෂේත්‍රයක් දැනුම් සම්භාරයක් ලබා ගන්න අපේ දරුවන්ට අද ඉඩකඩ ලැබිලා තියෙනවා. ඉතින් ඒවෙන් ප්‍රොජෙක්ට් අරගෙන දරුවනේ අපි මේ 10 වසරේ ඉගෙන ගන්න ව්‍යවසායකත්ව අධ්‍යයනය කියන විෂය පුළුල්ව ඉගෙන ගත්තොත් කවදා හරි ඔයාලට ලැබෙන්නේ මොනවද කියලා අපි බලනවා. ඒ ලැබෙන දේවල් ඊටාම වටිනා දේවල්. මොකද කිසිම කෙනෙකුට අද කාලේ ලේසියෙන් රස්සාවක් හොයාගන්න බෑ. තමන් හොඳ ව්‍යවසායකත්ව කුසලතා තියෙන කෙනෙක් නොවෙනවනම්. ඒක නිසා අපි කියනවා රැකියාව සම්බන්ධයෙන් තියෙන කුසලතාවල අද වෙනකොට වටිනා කුසලතාවයක් තමයි ව්‍යවසායකත්ව කුසලතාවය. අනාගතයේ වෙනුවෙන් අපි මේ හැමදේම ඉගෙන ගන්න. ඒතර අපේ අනාගතය සඳහා අපි ඉගෙන ගන්නවා නම් ඒ ඉගෙන ගන්න දැනුම ප්‍රයෝජනට ගන්න ඕනේ අපි රස්සාවක් කරනකොට එකක්. ඊට පස්සේ රස්සාවල් හැමෝම කරන්න ඕනේ නැහැ. සමහරු අපිට කියනවා අපේ රටේ ව්‍යවසායකයෝ බවට පත් වෙන්න ඕනේ කියලා.
එතකොට මේ ව්‍යවසායකයෝ නිර්මාණය කිරීම සඳහා වන දැනුමත් මේ ව්‍යවසායකත්ව විෂය සම්බන්ධයෙන් අපි ලබා දෙනවා. ඒක නිසා අපේ දුවා දරුවෝ මේ විෂය ඉගෙන ගත්තට පස්සේ ජීවිතයේ යම්කිසි දවසක හොඳ ව්‍යවසායකයෙක් වෙයි. අපි දන්නවා ලෝකේ දැවැන්ත ව්‍යවසායකයෝ ඉන්නවා. දැවැන්ත ව්‍යාපාර නිර්මාණය කරලා තියෙනවා. ඒ දැවැන්ත ව්‍යවසායකයෝ දැවැන්ත ව්‍යාපාර තුලින් ඒ රටවල් වලට ඉතා විශාල ධනස්කන්ධයක් උපයලා දෙනවා. විශාල රැකියා ප්‍රමාණයක් නිර්මාණය කරලා දීලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ ආයතනයක හිමිකරුවෙක් වෙන්න ඔයාට කවදා හරි පුළුවන්කමක් ලැබෙනවා. අපි කියනවා ඔයා එතකොට ව්‍යවසායකයෙක් කියලා. ලෝකේ හොඳ නම් තියෙනවා. ඕගොල්ලන්ගේ මතකයට දැන් එනවා ඇති. ඒ වගේ දැවැන්ත ව්‍යාපාර සම්බන්ධයෙන්. අපිට ලංකාවෙත් ඒ වගේ දැවැන්ත ව්‍යවසායකයෙක් බිහි කරන්න ඔයාව දැවැන්ත ව්‍යවසායකයෙක් බවට පත් කරන්න පුළුවන් වුණොත් ඔයාගේ නමත් අනාගතයේ හොඳ තැනක තියේවි. මේ රට නිර්මාණය කරපු පුජ්‍යලයෝ විදිහට අපේ දරුවන්ගේ නම් අනාගතයේදී කියවිවි. ඒ වගේම තමයි ඔයා රස්සාවකට ගියත් අද කාලේ නිකම්ම ආවට ගියට රස්සාවක් දෙන්නේ නැහැ. ඒ රස්සාවට ගන්න කලින් බලනවා රැකියාවේ කුසලතාවයක් විදිහට මොකද්ද අපිට කරන්න පුළුවන් දේවල් ව්‍යවසායකයෙක් විදිහට ආයතනයට බඳව ගන්න කෙනාට මොනවද ව්‍යවසායකයෙක් විදිහට කරන්න පුළුවන් කියලා හොයලා බලනවා. අන්න ඒක නිසා ඔයාට මේ ව්‍යවසායකත්ව කුසලතාවයේ ඊටාම වැදගත් වෙනවා, අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් අපි ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන් වෙන දේවල් ගැන කතා කරනකොට මම කලිනුත් කිව්වා වගේ අපිට යන්න පුළුවන් පෙළපොතට ඒ වගේම මම කලිනුත් කිව්වා වගේ පෙළපොත ලියවිලා තියෙන ගුරු මාර්ගෝපදේශකයා අලලා ඒක හොයාගන්න පුළුවන් අවශ්‍ය නම් ඊට පස්සේ අමතර කියවීම අපිට තියෙනවා. මොනවාද අමතර කියවීම? ලංකා මහජන බැංකුව, ලංකා බැංකුව, ඒ වගේම මහ බැංකුව ලංකාවේ ලියලා තියෙන ලිපි ලේඛන තියෙනවා. ඒ ලිපි ලේඛන වලින් ග්‍රන්ථ වලින් අපිට තොරතුරු ගන්න පුළුවන්. අමතර කියවීම තියෙනවා පුවත්පත් ලිපි, අන්තර්ජාල වෙබ් පිටු, රූපවාහිනී සහ ගුවන් විදුලි වැඩසටහන්. ඕන තරම් අපිට නිර්මාණ හොයාගන්න පුළුවන්, ග්‍රන්ථ හොයාගන්න පුළුවන් කියවන්න. මේ තියෙන වෙබ් පිටු වලට ගිහිල්ලා කොහොමද අපි ඒව හොයාගන්නේ කියන එක මං හිතන්නේ අද ඉන්න දරුවෝ ගොඩක් අය දන්නවා. අපිට Google search වලට ගිහිල්ලා මේ ආයතන වල නම ගැහුවාම හොයාගන්න පුළුවන්. මේ තියෙන education publication department එකේ වෙබ් පිටුවට ගියාම අපිට පුළුවන් පෙළපොත හොයාගන්න. කෙනෙකුට මුද්‍රණය කරපු පොත හම්බුනේ නැත්නම් එයාට පුළුවන් පෙළපොත ඩවුන්ලෝඩ් කරගන්න. ඒ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ක්‍රමවේදය මෙතන පැහැදිලි කරලා දීලා තිනවා. අපිට education publication department එකේ වෙබ් පිටුවට ගියාම ඒකේ තියෙනවා අවශ්‍ය කරන භාෂාවෙන් සිංහල වෙන්න පුළුවන්, ඉංග්‍රීසි මාධ්‍යයෙන් වෙන්න පුළුවන්, දමිළ මාධ්‍යයෙන් වෙන්න පුළුවන්. අපිට පෙළපොත සොයාගන්න පුළුවන් වෙනවා. එතනදී පෙළපොත තියෙනවා ව්‍යවසායකත්ව අධ්‍යයනයේ සිංහල මාධ්‍යයෙන් මම මේ තෝරගත්ත පොත. එතන තියෙනවා ගිහලා ඩවුන්ලෝඩ් කරගත්තාම අපිට අපේ පරිගණකයක මොබයිල් ෆෝන් එකක පාවිච්චි කරන්න පුළුවන්. ජංගම දුරකථනයක උනත් මේක කියවන්න පුළුවන් විදිහට පෙළපොත ලියවිලා තියෙනවා. මේ තියෙන්නේ ජාතික අධ්‍යාපන ආයතනයේ වෙබ් පිටුව. ජාතික අධ්‍යාපන ආයතනයේ වෙබ් පිටුවට ගිහිල්ලත් අපේ දරුවන්ට අවශ්‍ය කරන දේවල් සපය ගන්න පුළුවන්, ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ ඩවුන්ලෝඩ් කරගන්න දේවල් තමන්ගේ පරිගණකයේ හෝ ජංගම දුරකථනයේ තියාගෙන පරිශීලනය කරන්න පුළුවන්. ඒ වගේම අපි මේ විෂය හඳුනා ගැනීම සම්බන්ධයෙන් අවධානය යොමු කළොත් අපිට මේ ජාතික අධ්‍යාපන ආයතනයේ විසින් නිර්මාණය කරපු ගුරු මාර්ගෝපදේශකයේ කියනවා මේ විෂය මොකටද නිර්මාණය කරලා තියෙන්නේ කියන එක. එතකොට ව්‍යවසායකත්ව අධ්‍යාපනයේ සමස්ත අරමුණ මොකක්ද කියලා මේක පැහැදිලි කරනවා. සමස්ත අරමුණ වන්නේ ව්‍යවසායකත්ව ආකාරයකින් හැසිරීම සඳහා ශිෂ්‍යයින්ට දැනුම, ආකල්ප හා කුසලතා ලබා දීමයි. අපි දන්නවා ඕන විෂයකින් අපි ලබා ගන්නේ මොනවද? දැනුම, කුසලතා, ආකල්ප. එතකොට මේ විෂයනුත් අපි උත්සාහ කරන්නේ දැනුම, කුසලතා, ආකල්ප වර්ධනය කරන්න. හැබැයි ව්‍යවසායකයෙක් විදියට හැසිරීම සඳහා වන අවශ්‍ය වෙන දැනුම, කුසලතා, ආකල්ප තමයි මේකෙන් වර්ධනය වෙන්නේ. නිකන් අපි කල්පනා කරලා බලමුකෝ ව්‍යවසායකයෙක් විදියට හැසිරෙනවා කියන්නේ මොකක්ද කියලා. අන්න ඒක තමයි අතරම අපි ව්‍යවසායකත්වය හැඳින්වීම කියන එකේ ප්‍රධාන අරමුණ වෙන්නේ. ව්‍යවසායකයෙක් විදියට හැසිරෙනවා කියලා කියන්නේ නිර්මාණශීලී වෙන්න ඕනේ. ඒ වගේම අවදානමක් බාර ගන්න ඕනේ. වෙළඳපොලේ තියෙන අවස්ථා මොනවද කියලා අඳුනාගෙන ඒ අවස්ථා හඹාගෙන ගිහිල්ලා අවස්ථා ග්‍රහණය කර ගන්න ඕනේ. රස්සාවක් කළත් නිර්මාණශීලී වෙන්න ඕනේ. යම්කිසි අවදානමක් ගන්න ඕනේ. අවස්ථාවන් හඹාගෙන ගිහිල්ලා ඒ අවස්ථාවල ප්‍රයෝජනය ගන්න ඕනේ. අන්න ඒක තමයි අපි කියන්නේ ව්‍යවසායකත්ව ආකාරයකින් හැසිරෙනවා කියලා කියන්නේ. එතකොට අපේ දරුවෝ
අනාගතයේදී ව්‍යවසායකයෝ විදියට හැසිරෙනවා නම් අපිට බයක් නැහැ මේ අනාගත පරම්පරාව ගැන. ඒගොල්ලෝ මේ රට ඉදිරියට තවදුරටත් අරගෙන යනවා. ඒ වගේම මේ විෂය අපි දන්නවා 10 සහ 11 ශ්‍රේණිවල තෝරා ගැනීම සඳහා තියෙන විෂයක්. ඒක නිසා ওই දරුවෝ මේ විෂය තෝරා ගැනීම ගැන අපි හරිම සතුටුයි. ඕගොල්ලෝ මේ විෂය තෝරාගෙන තියෙන්නේ ඊටාම හොඳ විශේෂ ක්ෂේත්‍රයක් විදිහට තෝරාගෙන තියෙනවා. ඉතින් අපි ඊටාමත් කැමැත්තෙන් බලාගෙන ඉන්නවා ඕගොල්ලෝ ව්‍යවසායකත්ව ආකාරයකින් හැසිරෙන්නේ කොහොමද කියලා අනාගතයේදී ඉගෙන ගනී කියලා. ඒකම මේ විෂය ඉගෙන ගැනීමෙන් අපි මොනවද වර්ධනය කරගන්න බලාපොරොත්තු වෙන අපේක්ෂා කරන නිපුණතාවයන් කියලා මේක පැහැදිලි කරලා තියෙනවා. පළවෙනි එක තමයි අපේ පෞරුෂත්ව වර්ධනය. ව්‍යවසායකයෙක් කියලා කියන්නේ හොඳ පෞරුෂත්වයක් තියෙන කෙනෙක්. ලෝකෙට යන්න උනත් කිසිම බයක් නැහැ. තමන්ගේ නිෂ්පාදන අරගෙන ලෝකෙටම ගිහිල්ලා විකුණන්න පුළුවන් කෙනෙක් තමයි ව්‍යවසායකයා කියලා කියන්නේ. ජාත්‍යන්තර සම්මන්ත්‍රණ වලට පවා, ජාත්‍යන්තර පර්යේෂණ වලට පවා, ජාත්‍යන්තර මට්ටමේ තරඟ වලට පවා බය නැතුව යන්න පුළුවන් කෙනෙක් තමයි ව්‍යවසායකයා කියලා කියන්නේ. ඒක නිසා හොඳ පෞරුෂයක් හැදෙනවා. අපි දන්නවා ලෝකේ කතා කරන දැවැන්ත ව්‍යවසායකයෝ හොඳ පෞරුෂයෙන් යුතු ව්‍යවසායකයෝ. ඒක නිසා ඔයාටත් මේ හොඳ පෞරුෂයක් හැදෙනවා කියලා කියන්නේ ලෝකේ ඕන තැනකට යන්න බයක් නැතුව, රටේ ඕන තැනකට යන්න බයක් නැතුව හැකියාව ලැබෙන පුජ්‍යලයක් බවට පත් වෙනවා. ඒක නිසා පෞරුෂත්ව වර්ධනය තමයි පළවෙනියටම අපි මේ විශේෂ ක්ෂේත්‍රයෙන් බලාපොරොත්තු වෙන දේ. ඒ වගේම වැඩ ලෝකයට සූදානම් කරන දරුවෙක් බවට ඔයා පරිවර්තනය කරන එක. මම කලිනුත් කිව්වා සමහරලාට ඔයා පටන් ගන්නෙ නැහැ තමන්ගේම ව්‍යාපාරයක්. හැබැයි ඔයා කවදා හරි අනුන් යටතේ රස්සාවක් කරනවා වෙන්න පුළුවන්. හැබැයි බය නැතුව කොන්ද කෙලින් තියාගෙන වැඩ කරන්න පුළුවන් සේවකයෙක් බවට පත් වෙනවා. රැකියාවක අභිමාණයෙන් වැඩ කරන්න පුළුවන් සේවකයෙක් බවට පත් වෙනවා. ඒක තමයි මේ වැඩ ලෝකයට සූදානම් කිරීම කියලා කියන්නේ. ඒ සඳහා අවශ්‍ය කරන නිපුණතා මනවින් සාක්ෂාත් කර ගැනීමට සිසුන්ට අවස්ථාව ලැබෙනවා මේ විෂය හරියට හැදෑරුවොත්. ඒක නිසා එකක් අපේ පෞරුෂය වර්ධනය කරගන්න පුළුවන්. දෙවෙනි එක වැඩ ලෝකයට ගැලපෙන පුජ්‍යලයක් බවට අපිට පත් වෙන්න පුළුවන්. අපේ දරුවෝ අනාගතේ අපි දන්නවා රස්සාවල් කරන්න ඕනේ, හොඳ රස්සාවල් කරන්න ඕනේ, හොඳ ව්‍යාපාර කරන්න ඕනේ. ඒකට අවශ්‍ය කරන පෞරුෂත්වය සහ දැනුම තමයි අපි මේ සකස් කරන්න උත්සාහ කරන්නේ. ව්‍යවසායකත්ව අධ්‍යාපනය යාව ජීව අධ්‍යාපනය. ව්‍යාපාරයක් කරනවා කියන එක නැත්නම් රැකියාවක් කරනවා කියන එක අපි දන්නවා හැමදාම ඉගෙන ගන්න දෙයක්. ඒක නිසා ව්‍යවසායකත්ව අධ්‍යාපනය කියලා කියන්නේ අපිට මේ දැන් පටන් ගත්තට 10 ශ්‍රේණියේදී 11 ශ්‍රේණියට ගෙනිච්චාට මෙතනින් එහාත් අපිට ජීවිතේ හැමදාටම ගෙනියන්න පුළුවන්. සමහර ව්‍යවසායකයෝ ඉන්නවා තමන්ගේ ව්‍යවසායකත්ව හැකියාව වර්ධනය කරගන්නේ සමහරලාට විශ්‍රාමත් ගියාට පස්සේ. හොඳ ලෝකේ ව්‍යවසායකයෝ ඉන්නවා විශ්‍රාම ගියාට පස්සේ ව්‍යාපාර පටන් අරන් සාර්ථක වෙච්ච දියුණු වෙච්ච අය. ඒ වගේම ව්‍යවසායකත්ව අධ්‍යාපනය කියන්නේ 21 වෙනි සියවසේ ලෝකේ නව රැල්ලක්. අද වෙනකොට මං හිතන්නේ ලංකාවේ ව්‍යවසායකත්වය කියන දේ ගැන නොදන්න කිසි කෙනෙක් නැහැ. මීට අවුරුදු 20කට විතර කලින් නම් ලංකාවේ ඉන්න මිනිස්සුත් දන්නේ නැහැ ව්‍යවසායකත්වය කියවම මොකක්ද කියලා. මේකට ඉංග්‍රීසියෙන් කියන්නේ entrepreneurship කියලා. ඒතොර ඒ කාලේ entrepreneurship කියන එක මොකක්ද කියලා අහුවාම ගොඩක් අයට හරිම කුතුහලයක්. මොකක්ද කියලා දන්නේ නැහැ. හැබැයි අද වෙනකොට මම දන්නවා මේ විශේෂයෙන්ම කොවිඩ් තත්ත්වයේ යටතේ කොරෝනා වසංගත තත්ත්වයේ යටතේ සියලුම දෙනා සාකච්ඡා කරන්න පටන් අරන් තියෙනවා මොකද්ද මේ ව්‍යවසායකත්වය කියන්නේ කියලා. යුරෝපා කොමිසම ඇතුළු රටවල් ගත්තාම ඒගොල්ලෝ තමන්ගේ අධ්‍යාපන ක්ෂේත්‍රයට ව්‍යවසායකත්වය අද වෙනකොට අත්‍යවශ්‍යයි කියලා පිළි අරන් තියෙනවා. ඒගොල්ලෝ කියනවා රටක දරුවෝ ව්‍යවසායකයෝ විදිහට හැසිරෙන්නේ නැත්නම් රටේ ආර්ථිකය ඉදිරියට යන්නේ නැහැ කියලා පිළි අරගෙන තියෙනවා. ඒක නිසා රස්සාවක් කරනකොට හෝ ව්‍යාපාරයක් කරනකොට අත්‍යවශ්‍ය වෙන කුසලතාවයක් විදිහට සලකනවා යුරෝපා කොමිසම මේ ව්‍යවසායකත්ව අධ්‍යාපනය. ඉතින් අපේ රටත් අපි අභිමාණයෙන් කියන්න ඕනේ මේ වෙනකොට ඉතා හොඳ පියවරක් අපි අරගෙන තියෙනවා. ඔය දුවදරුවන්ට මේ අවස්ථාව ලැබිලා තියෙනවා ව්‍යවසායකත්ව අධ්‍යයනය ඉගෙන ගන්න. ඒ වගේම අනාගත පරම්පරාවට මීටත් කලින් ව්‍යවසායකත්වය ඉගෙන ගන්න හැකියාවක් ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් දුවේ පුතේ ඕගොල්ලෝ මේ ඇවිල්ලා තියෙන විශේෂ ක්ෂේත්‍රය අද වෙනකොට ලෝකෙම පිළිගත්ත විෂයක් ව්‍යවසායකත්වය කියන එක. ඒ වගේම තමයි ගොඩාක් රටවල් අද වෙනකොට ප්‍රතිපත්තිමය වශයෙන් තීරණ අරගෙන තියෙනවා තමන්ගේ දරුවෝ ව්‍යවසායකත්වය අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕනි කියලා. එතකොට ලංකාවත් අපි ඒ අතින් ගත්තාම ආසියාකරයේ ඉදිරියෙන්ම ඉන්නවා අපේ අධ්‍යාපන ක්ෂේත්‍රයට පාසල් අධ්‍යාපනයට ව්‍යවසායකත්වය හඳුන්වලා දීලා.
ඒ වගේම තමයි පාසල් අධ්‍යාපනයෙන් පස්සේ විශ්වවිද්‍යාල ක්ෂේත්‍රය. අද වෙනකොට ලංකාවේ ප්‍රධානතම විශ්වවිද්‍යාලවල ව්‍යවසායකත්ව සම්බන්ධයෙන් පාඨමාලා තියෙනවා. ඒක නිසා අපේ දරුවෝ 10 ශ්‍රේණියේදී 11 ශ්‍රේණියේදී ව්‍යවසායකත්වය ඉගෙන ගත්තොත් උසස් පෙළ සමත් වෙලා විශ්වවිද්‍යාලයට ආවට පස්සේ හරි ලේසියෙන්ම උපාධි පාඨමාලාවක් හදාරන්න පුළුවන් වෙනවා ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන්. ඒක නිසා මේ දරුවෝ අපි සූදානම් කරන්නේ මේ පහුගිය කාලේ තිබුණ අභියෝග වලට මුහුණ දෙන්න නෙවෙයි අනාගත කාලේ මතුවෙන අභියෝගයන් වලට මුහුණ දෙන්න. ඔයා හොඳ ව්‍යවසායකයෙක් නම් අනාගතයේදී මතුවෙන ඕනෑම තත්ත්වයකදී තමන්ගේ ජීවිතේ සාර්ථක කරගන්නවා වගේම මේ රටට වැඩදායක පුජ්‍යලෙක් බවට පත් වෙලා රටට අලුතෙන් රස්සා නිර්මාණය කරන පුජ්‍යලෙක් බවට පත් වෙන්න හැකියාව ලැබෙනවා. විෂය අරමුණු මොනවද කියලා අපි ගත්තොත් මේක තියෙනවා ගුරු මාර්ගෝපදේශකයේ සංග්‍රහයේ ලකුණු කරලා මොන අරමුණුද අපි විශේෂයෙන් ඉටු කරගන්න බලාපොරොත්තු වෙන්නේ කියලා පළවෙනිම අරමුණ තමයි ව්‍යවසායකත්වයට අදාළ මූලික සංකල්ප හා නිපුණතා පිළිබඳ දැනුවත්භාවයක් ලබා දීම. ඔබ දරුදැරියෝ ව්‍යවසායකත්වය කියන්නේ මොනවද? ඒහා බැඳුණු සංකල්ප මොනවද කියලා හොඳ අවබෝධයක් ඇති කරගන්න ඕනේ. අපි දන්නවනේ මුලින්ම තියෙන්න ඕනේ දේ තමයි දැනුම. ඉතින් මේ දැනුම ලබා ගැනීම සඳහා ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන් තියෙන සංකල්ප මොනවද කියලා අවබෝධයක් ගන්න ඕනේ. දෙවැනි අරමුණ තමයි ව්‍යාපාර කටයුතු වල ආර්ථික හා සමාජීය අවශ්‍යතාවය පිළිබඳ මූලික අවබෝධයක් ලබා දීම. එතකොට අපිට සිද්ධ වෙනවා ඇයි ව්‍යාපාර වැදගත් වෙන්නේ? ආර්ථික වශයෙන් ඇයි ව්‍යාපාර වැදගත් වෙන්නේ? සමාජයට ඇයි ව්‍යාපාර වැදගත් වෙන්නේ කියලා අපේ දුව දරුවොත් එක්ක සාකච්ඡා කරන්න. ඒතර අපි දන්නවා ගොඩාක් වැදගත්කම් තියෙනවා. මේ සියලුම දේවල් අපි විෂය තුලදී සාකච්ඡා කළා निराකරණය කරගන්නවා මේ ව්‍යාපාර ව්‍යවසායකයෝ ඇයි සමාජයට වැදගත් ඇයි ආර්ථිකයට වැදගත් කියලා අපි निराකරණය කරගන්නවා. තුන්වෙනි අරමුණ තමයි මේ දේවල් කරනකොට අපිට ලැබෙන්න ඕනේ දේ තමයි ව්‍යවසායකත්වයේ කෙරේ ඇල්මක් ඇති වී එහි සැබෑ ක්‍රියාකාරීකයෙකු බවට ඔය දුව පුතාව පත් කරගන්න අපිට අවශ්‍යයි. ආසාවක් ඇති වෙන්න ඕනේ. මොකටද ආසාවක් ඇති වෙන්න ඕනේ? කවදා හරි මම ව්‍යවසායකයෙක් වෙනවා කියලා. ආසාවක් ඇති වුණොත් අපි දන්නවා හිත තුලේ ජනිත වෙන ආසාව තුලින් අපිව පොළඹවනවා අනාගත ව්‍යවසායකයෙක් බවට පත් වෙන එකට. හතරවෙනි අරමුණ සමාජයේ කවර හෝ පුජ්‍යල භූමිකාවක සාර්ථක ලෙස කටයුතු කිරීමේ හැකියාව ලබා දීම සඳහා ව්‍යවසායකත්ව නිපුණතා අත්පත් කර දීම. ඕනෑම කාර්යයක් අපිට හම්බුනහම ඉතා හොඳින් කරන්න පුළුවන් වෙන්නේ. කවර හෝ පුජ්‍යල භූමිකාව. ඒ භූමිකාව අපි දන්නවා පාසලේදී පන්තියක නායකත්වය වෙන්න පුළුවන්. විදුහල්පති තුමා වෙන්න පුළුවන් පාසලක. ඒ වගේම පන්ති භාර ගුරුතුමිය වෙන්න පුළුවන්. ඒ වගේම අපි දන්නවා එතනින් එහාට ගියාම සමාජයේ තියෙන විවිධ සමාජීය සංවිධාන ඒකේ සභාපති තනතුර වෙන්න පුළුවන්. භාණ්ඩාගාරික තනතුර වෙන්න පුළුවන්. රස්සාවකට ගියාම එතන කළමනාකරන තනතුර වෙන්න පුළුවන්. ඊට පස්සේ අපේම ව්‍යාපාරයක් පටන් ගත්තාම ඒකේ අයිතිකාරය වෙන්න පුළුවන්. මේ සියලුම දෙනා තමයි අපි මේ භූමිකා කියලා හඳුන්වලා තියෙන්නේ. ඕන එකක් දුන්නොත් අපේ දරුවන්ට පුළුවන් වෙන්න ඕනේ ඊට හොඳින් ඒ දේ කරන්න. පස්වෙනි කාර්යය තමයි අරමුණ අපේ ව්‍යවසායකත්ව අධ්‍යාපන ක්ෂේත්‍රයේ වැඩිදුර අධ්‍යයන කටයුතු වල හා වෘත්තීයක නියැලීම සඳහා අවශ්‍ය කරන පදනම් දැනුමක් ලබා දෙන එක. මම කලිනුත් කිව්වානේ මේ 10 ශ්‍රේණියෙන් පටන් ගත්ත වැඩේ අපිට ඕනනම් විශ්වවිද්‍යාලයක් වෙනකන් යන්න පුළුවන්. විශ්වවිද්‍යාලයේ ගිහින් උපාධියක් කරගන්නවා විතරක් නෙමෙයි ඊට පස්සේ අපිට පශ්චාත් උපාධියක් ගන්න පුළුවන්. පශ්චාත් උපාධියකුත් එහාට ගිහිල්ලා අපිට පුළුවන් PhD එකක් ගන්න. අන්න ඒ විදිහට මේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ ඉහළට යනකම්ම ව්‍යවසායකත්වය කියන්නේ අද හොඳ දැනුම් ක්ෂේත්‍රයක්. අපිට ඉගෙන ගන්න තියෙන හොඳ ක්ෂේත්‍රයක්. ඒක නිසා අධ්‍යාපනයේ යන්න පුළුවන් මුදුන්මල් කඩ වෙන PhD උපාධියක් වෙනකම් අපිට ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන් හදාරන්න පුළුවන්කම ලැබෙනවා. ඒක නිසා අපි මේ අද තබන පියවර අපිට ඕනනම් අධ්‍යාපනයේ මුදුන්මල් කඩට වෙනකම් යන්න පුළුවන්, හිණි පෙත්තටම යන්න පුළුවන් ව්‍යවසායකත්ව ක්ෂේත්‍රයේ. ව්‍යාපාර ක්ෂේත්‍රයේ නියැලෙන ගමන්ම අධ්‍යාපන ක්ෂේත්‍රයේ ඉන්න නම් ව්‍යවසායකයෙක් බවට පත් වෙන්න නම් අපිට අවශ්‍යයි දැනුම. ඒ වගේම රස්සාවක ඉන්න කොටත් අපිට දැනුම අවශ්‍යයි. ඒ දැනුම ජීවිත කාලය තුල පුරාවටම අපිට ලබා ගන්න පුළුවන්. ඒක තමයි මේකට කිව්වේ මේ යාව ජීව අධ්‍යාපනය. ඊගාව අරමුණ තමයි සමබර පෞරුෂයකින් හා ඉහළ කාර්ය සාධනකින් යුතු පුද්ගලයෙක් බවට පත් කරන එක. මම කිව්වා කලිනුත් අපේ දරුවන්ගේ පෞරුෂත්වය වර්ධනය වෙන්න ඕනේ. එතකොට මේ ව්‍යවසායකත්ව අධ්‍යයනය කියන ක්ෂේත්‍රයේ ඉගෙනුම ලබන දරුවෙක්
ඊටාම සමබර බැලන්ස් පෞෂයක් අපි ඇති කරගන්න ඕනේ. ඒ විදිහට සමබර පෞෂයක් ඇති වුණ කෙනාට ජීවිතයේ ඕනම කාර්යභාරයක් එකවර කාර්යභාර ගණනාවක් එකවර ඉෂ්ට කරන්න උනත් පුළුවන්කම ලැබෙනවා. 7 වෙනි අරමුණ ගතික ව්‍යාපාර පරිසරයට උචිත ලෙස අනුවර්තනය වෙමින් සාර්ථක ව්‍යවසායකයෙකු වශයෙන් කටයුතු කිරීමේ හැකියාව ලබා දීම. අපිට අහන්න ලැබුණා පහුගිය දවස්වල ඔය කොරෝනා වෙලාවේදී සමහර කියනවා මට බිස්නස් කරගන්න බෑ. මගේ ව්‍යාපාර අසාර්ථක වුණා. මාට පාඩු වුණා කියලා පහුගිය කාලේ අහන්න ලැබුණා. හැබැයි ඔයා ව්‍යවසායකත්වය හැදෑරුවොත් කවදක්වත් ජීවිතේ මොනම කාර්යයකදීවත් මේ වගේ අභියෝගයන් වලින් සැලෙන්නේ නැහැ. ඒ අභියෝගකාරී අවස්ථාවන් වලට ඊටාම හොඳින් හැඩගැහිලා අභියෝග මැඩගෙන තමන්ගේ ජීවිත ගමන සාර්ථක කරගන්නවා. ව්‍යවසායකත්ව කුසලතාවල තියෙන ප්‍රධාන අංගය තමයි අභියෝග වලින් සැලෙන්නේ නැති එක. එතකොට ඔයා ඉගෙන ගත්තොත් මේ වැඩේ ව්‍යවසායකත්වයේ හරියට ඇඟට අපි ගත්තොත් ඔයාට පුළුවන්කම ලැබෙනවා මේ ජීවිතයේ තියෙන අභියෝග ඕන දෙයකට ඉතාම සාර්ථකව ශක්තිමත්ව මුහුණ දෙන්න. 8 වෙනි අරමුණ ව්‍යාපාර කිරීම සඳහා සාර්ථක ප්‍රවේශයක් ලබා ගැනීම හා රැකියා නිර්මාණය කරන පුද්ගලයෙකු බිහි කිරීම. අපි ඕගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙන වැදගත්ම දේ තමයි ඕගොල්ලෝ මේ ඉගෙන ගන්න දේවල් තුලින් අනාගතයේ කවදාක හෝ ව්‍යාපාරයක් ආරම්භ කළා අනුන්ටත් රස්සා දෙන එක. දැන් අපි දන්නවා සමහර උපාධි අපේ උපාධි ලබා ගන්න උපාධිධාරීන් රස්සාවල් ඉල්ලන්නේ ආණ්ඩුවේ. ලිප්ටන් වටරවුමේ හරි වෙන කොහේ හරි උද්ඝෝෂණය කළා ආණ්ඩුවෙන් රස්සා ඉල්ලනවා. ඇත්තටම මේ අපේ ඉගෙන ගන්න දරුවෝ කරන්න ඕනේ මොකද්ද? අනිත් අයට රස්සා නිර්මාණය කළා දෙන්නේ. ඉතින් අපිට පුළුවන් නම් අපේ ව්‍යාපාරයක් පටන් අරගෙන තව 10-15 දෙනෙකුට රස්සා දෙන්න ඊට වඩා හොඳ අභිමානයක් තියෙන දෙයක් මේ ලෝකේ නැහැ. අනිත් අයටත් රස්සා දීලා අනිත් අයටත් ජීවත් වෙන්න ක්‍රමයක් අපි හදනවා. ඉතින් ව්‍යවසායකත්වය ඉගෙන ගන්න දරුවෙකුට තියෙන ප්‍රධාන ලැබිලා තියෙන අවස්ථාව තමයි එයාට පුළුවන් තමන්ට රස්සාවල් අනුන්ගෙන් ඉල්ලන්න නැතුව අනිත් අයටත් අවශ්‍ය කරන රස්සා තනලා දෙන්න. අපි කියන්නේ ඒගොල්ලෝ රැකියා තනන්නෝ. රැකියා නිර්මාණය කරන්නෝ. එහෙම නැත්නම් රැකියාව සෙවන්නෝ නෙවෙයි. ඉතින් ඔයාට පුළුවන් රස්සා හදලා දීලා හරි ආඩම්බරකාරයෙක් බවට පත් වෙන්න. රටේ අනිත් අයට රස්සා දෙනවා කියන්නේ අනිත් අයට කන්න බොන්න පුළුවන් විදිහට ආදායම් මාර්ගයක් හදලා දෙනවා කියන්නේ ඊටම ආඩම්බරකාර දෙයක්. 9 වෙනි අරමුණ තමයි අපිට පුළුවන් දේශීය සම්පත් භාවිතයෙන් ශ්‍රී ලංකා ආර්ථික සංවර්ධනයට ඉහළ එකතු කළ වටිනාකමක් ලබා දෙන පුද්ගලයෙකු බිහි කරන්න. ඔයා මේ අපේ දේශයේ තියෙන දුව පුතා අපේ දේශයේ තියෙන සම්පත් ටික අහක යන්න දෙන්නේ නැතුව නිකරුණේ තියන්න දෙන්නේ නැතුව පුළුවන් තරම් පාවිච්චි කළා අපිට පුළුවන් මේ රටේ ආර්ථිකයට දායකත්වයක් ලබා දෙන්න. මට මෙතනදී හොඳ උදාහරණයක් මතක් වෙනවා. අපේ විශ්වවිද්‍යාලයේ හිටිය දරුවෙක්. ඒ දරුවා දැක්කා තමන්ගේ ගෙවත්ත අවට තමන් ඉස්කෝලේ යන පාර දෙපස කොස් ඇට වැටිලා ගස් වලින් කොස් වැටිලා ඇට වැටිලා විසිරලා හැමතැනම නාස්ති වෙලා යන හැටි එයා දැක්කා. මේ පාසලට යන එන ගමන් දැක්කා. තමන් ගෙදර කඩේට යන එන ගමන් දැක්කා. දැකලා එයා කල්පනා කරා ඇයි මේ කොස් ඇට ටික මෙහෙම නාස්ති වෙලා යන්නේ? මෙච්චර හොඳට කන්න පුළුවන් දෙයක් ඇයි මෙහෙම නාස්ති වෙලා යන්නේ කියලා එයා ඒ ගැන කල්පනා කළා ව්‍යාපාරයක් පටන් ගත්තා. මේ කොස් ඇට පිටි කරලා ඒ පිටි වලින් සමපෝෂ හා සමාන ආහාර වර්ගයක් නිෂ්පාදනය කළා. කොස්පෝෂ කියලා නමක් දාලා අද වෙනකොට ලංකාව විතරක් නෙමෙයි විදේශ රටවල් වලට පවා මේ භාණ්ඩය අලෙවි කරනවා. කොස්පෝෂ අලෙවි කරනවා. ඉතින් ඊට හොඳ දරුවෙක් ව්‍යවසායකයෙක් බවට පත් වෙලා අහක යන කොස් ඇට දේශීය ආර්ථිකයට වටිනාකමක් එකතු කරන දෙයක් බවට පත් කළා. අද වෙනකොට 50 දෙනෙකුට විතර රස්සාවක් දීලා තියෙනවා. ඒ නිෂ්පාදන ආශ්‍රිතව නිෂ්පාදන කාර්යය නියැලෙන්න ඒ වගේම භාණ්ඩ බෙදා හැරීමේ කාර්යය නියැලෙන්න 50 දෙනෙකුට විතර රස්සාවක් දීලා තියෙනවා. 10 වෙනි අරමුණ අවසාන අරමුණ ආර්ථික හා සමාජීය වශයෙන් ඉහළ ප්‍රතිලාභ භුක්ති විඳින ආත්ම අභිමානයෙන් යුත් පුද්ගලයෙකු බිහි කිරීම. මම කලිනුත් කිව්වා ව්‍යවසායකයෙක් වීම කියන්නේ හරිම ආඩම්බරකාර දෙයක්. ආත්ම අභිමානයක් ලැබෙන දෙයක්. අනිත් අය වගේ රස්සාවක් කළා ඒ රස්සාව ඉවර වෙලා උදේ 8 ඉඳලා 4 වෙනකන් කාර්යාලයක් ගත කරන ජීවිතයක් නෙවෙයි ව්‍යවසායකයෙකුට තියෙන්නේ. ව්‍යවසායකයට පේනවා තමන්ගේ ආයතනයට මිනිස්සු වැඩට එනවා. ඒගොල්ලෝ වැඩ කරලා ඉවරලා මාසෙ අන්තිමට හරි දවසේ අන්තිමට හරි පඩි අරගෙන ගෙදර යනවා. එයාට පේනවා මේ පඩි අරගත්ත මිනිස්සු තමන්ගේ ජීවන තත්ත්වය උසස් කරගන්නවා.
තමන්ගේ දරුවන්ට ඒ තුලින් පාසල් අධ්‍යාපනය ලබා දෙනවා. ඉතින් මේවා දකින ව්‍යවසායකයෙකුට හරි ආඩම්බරකාර හැඟීමක් එනවා. කන්ටේනර් පිටින් තමන්ගේ භාණ්ඩ පිටරටවල් වලට පටවනවා එයා දකිනවා. ඒතොර ඒ කන්ටේනර් පෙට්ටියක පිටරටට භාණ්ඩ පටවල යවනකොට ඩොලර් තමන්ගේ රටට ඇදී එනවා එයාට පේනවා. විදේශ විනිමය රටට ඇදිලා එනවා පේනවා. ඒතොර ඒ ලැබෙන ආඩම්බරයේ ඒ තෘප්තිය ගන්න බෑ සේවකයෙක් විදිහට ආයතනයක සේවය කරන කෙනෙකුට. ඒක නිසා දුවේ පුතේ ඔයා ගන්න යන මේ ආඩම්බරකාර වෘත්තිය පියවර අනාගතයේදී මේ රටට ඉතා වැඩදායී දෙයක් බවට පත් වෙලා ඕගොල්ලෝ රටේ පිළිගන්නා පුජ්‍යලයෝ බවට පත් වෙලා ඔයාට හරි ආඩම්බරකාර ජීවිතයක් ගන්න පුළුවන් වෙනවා ව්‍යවසායකයෙක් කිව්වහම. දැන් අපි දන්නවනේ කෙනෙකුට ගිහිල්ලා අපේ නේම් කාඩ් එක කියලා අපි කියන්නේ බිස්නස් කාඩ් එක කියලා. ඒක කාට හරි දුන්නාම එයා බලනවා මොකද්ද තනතුර කියලා. පිටරටක නම් මේක බලනකොට ඒගොල්ලෝ දැක්කොත් මේකේ ගහලා තියෙනවා කියලා ඔන්ට්‍රප්‍රිනර් කියලා අන්න ඔන්ට්‍රප්‍රිනර් කියලා එක දැක්ක ගමන් බලන කෙනා හරිම සතුටු වෙනවා. හරිම පිනා යනවා. ගිහිල්ලා අර කාඩ් එක දුන්න කෙනාව ඉතා ඉහළින් පිළි අරගෙන හොඳට සුහදශීලී විදියට කතා කරනවා. මොකද ඒගොල්ලෝ තැන දීලා තියෙනවා ව්‍යවසායකයා කියලා කෙනා රටේ වැදගත්ම කෙනා බවට ඒගොල්ලෝ පිළි අරන් තියෙනවා. ඉතින් දැන් අපේ ලංකාවේ වුණත් ව්‍යවසායකයෙක් කිව්වහම එයා හොඳ පිළිගැනීමක් තියෙන කෙනෙක් බවට අද වෙනකොට පත් වෙලා තියෙනවා. අපේ දරුවොත් දැන් විශ්වවිද්‍යාලයට වෙන දරුවොත් හරි උනන්දුවෙන් ව්‍යවසායකයෝ වෙන්න උත්සාහ කරනවා. ඒ අයටත් තේරෙනවා මේකේ තියෙන අභිමානය ආඩම්බරය. ඒගොල්ලන්ටත් තේරෙනවා මේ රටේ මේ ව්‍යවසායකයෙක් වීම නිසා තියෙන පිළිගැනීම කොච්චරද කියලා. ඒක නිසා ඔයාටත් අනාගතයේදී මේ ආඩම්බරකාර රස්සාවට යන්න පුළුවන් වෙනවා. ආඩම්බරකාර ක්ෂේත්‍රයට යන්න පුළුවන් වෙනවා. 10 ශ්‍රේණියේ ව්‍යවසායකත්වයේ අධ්‍යයනයේ හදාරන දරුවෙකුට හදාරන්න සිදුවෙන විවිධ නිපුණතාවයන් තියෙනවා මේ විශේෂ ක්ෂේත්‍රයේ ඔස්සේ. එතකොට ඒකෙදී අපි දකිනවා නිපුණතාව 1 ව්‍යවසායකත්වය හා එහි වැදගත්කම අවබෝධ කොටගෙන ව්‍යවසායකයෙකු වීමේ ඇල්ම ප්‍රදර්ශනය කරන්න. ඒතකොට ඇත්තටම අපේ මේ පළවෙනි පාඩම යොමු වෙලා තියෙන්නේ ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද කියලා අඳුනගන්න එකයි. ඒකේ වැදගත්කම අඳුනගන්න එකයි. මේ දෙකම තුලින් අපි ව්‍යවසායකයෙක් කවදා හරි වෙනවා කියන එක ගැන හීනමවන එකයි තමයි අපි බලාපොරොත්තු වෙන දේ. ඒතකොට මේ නිපුණතාවයේ යටතේ මට්ටම් කීපයක් තියෙනවා. පළවෙනි නිපුණතාව මට්ටම තමයි ව්‍යවසායකත්ව සංකල්පය විග්‍රහ කරන එක. එහෙනම් අපි දැනගන්න ඕනේ ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද කියන එක. ඒතකොට ව්‍යවසායකත්වය කියන්නේ කුමක්ද කියන එක පැහැදිලිව අවබෝධ කරගත්තට පස්සේ අපිට තේරෙනවා අනාගත ව්‍යවසායකයෙකු වීමේදී මොන ආකාරයට අපි හැසිරිය යුතුයිද කියන එක. ඒතකොට නිපුණතාවට මට්ටම් 1යි 1 යටතේ අපි සාකච්ඡා කරනවා මේ කාරණය දීර්ඝව. එතනදී මූලිකවම අන්තර්ගත වෙන දේ තමයි අපිට සිද්ධ වෙනවා ව්‍යවසායකත්වය කියන වචනය හඳුන්වා ගැනීම. හඳුන්වා දීම. ඒතකොට ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද? ඒ තුලින් අදහස් වෙන්නේ කුමක්ද? ව්‍යවසායකයෙක් වීම සඳහා අවශ්‍ය කරන මූලික දැනුම අවබෝධය ලබා ගැනීම තමයි අපේ මේ පළවෙනි කොටසෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට අපි බලාපොරොත්තු වෙනවා ව්‍යවසායකත්වය බැඳි මූලික සංකල්ප හඳුන්වලා දෙන එක. එතනදී වැදගත්ම සංකල්ප 3ක් තියෙනවා අපිට. ගොඩාක් සංකල්ප තියෙනවා. හැබැයි ඊටාම වැදගත් වෙන සංකල්ප 3 තමයි නිර්මාණශීලීත්වය, නවෝත්පාදන බිහි කිරීම සහ අවදානම් දැරීම කියන සංකල්ප. ඒතර මේ සංකල්ප ව්‍යවසායකත්වයට එකට බැඳිලා තියෙන්නේ. මේවා අයින් කරන්නත් බෑ ඇත්තටම ව්‍යවසායකත්වය කියන එක තුලින්. ඊට පස්සේ අපිට සාකච්ඡා කරන්න අවශ්‍ය වෙනවා මානව සම්පතක් ලෙස ව්‍යවසායකත්වයේ සුවිශේෂීත්වය හා වැදගත්කම. මානව සම්පතක් අපි දන්නවා මිනිස්සෙයින් සමග තමයි මේවා බැඳිලා තියෙන්නේ. ඉතින් මිනිස්සෙයින් සමග බැඳිලා ඇති තියෙන කුසලතා, ආකල්ප, නිපුණතා මානව සම්පතක් විදිහට ගත්තාම ව්‍යවසායකත්වයේ සුවිශේෂීත්වය කුමක්ද කියන එක පිළිබඳව අපි සාකච්ඡා කරනවා අපගේ පාඩමේදී. මේ ඉගෙනුම් පළ විදිහට අපි දක්වලා තියෙනවා මොනවද ඉගෙනුම් පළ කියලා. ව්‍යවසායකත්වයේ පිළිබඳව ස්වකීය අදහස ප්‍රකාශ කරන්න පුළුවන් වෙනවා. කවුරු ඇහුවොත් අපේ අම්මලා තාත්තලා අහන්න පුළුවන්. පුතේ ඔයා ඉගෙන ගන්නවනේ ව්‍යවසායකත්වයේ. දුවේ ඔයා ඉගෙන ගන්නවනේ ව්‍යවසායකත්වයේ. එහෙනම් මොකද්ද මේ හැමතැනම කියන ව්‍යවසායකත්වයේ? මට කියලා දෙන්නකො මොකද්ද කියලා කවුරු හරි අහන්න පුළුවන්. අන්න ඒ වෙලාවදී අපිට හොඳ උත්තරයක් දෙන්න පුළුවන් වෙන්න ඕනේ මේ පළවෙනි පාඩම ඉගෙනගෙන ඉවරුනහම. ව්‍යවසායකත්ව සංකල්පය හා බැඳුණු මූලික පද ලිහිල් බසින් පැහැදිලි කරන්න ඕනේ. මම කියවනේ මූලික සංකල්ප නිර්මාණශීලීත්වය, නවෝත්පාදන භාවය,
ඒ වගේම අවදානම් දැරීම. අර කලින් වගේ අහන්න පුළුවන් අපිට අපේ අසල්වැසි නිවසක ඉන්න අපේ මාම කෙනෙක් නැන්ද කෙනෙක් අහන්න පුළුවන්. මොකක්ද ඔය අවදානම් දැරීම කියන්නේ කියලා ඇහුවාම අපිට හොඳ උත්තරයක් දෙන්න පුළුවන් වෙනවා. නිර්මාණශීලීත්වය කියන්නේ මොකක්ද කියලා ඇහුවොත් හොඳ උත්තරයක් දෙන්න පුළුවන් වෙනවා. අවදානම් දැරීම නිර්මාණශීලීත්වයේ නවෝත්පාදනය කියන සංකල්ප වල අදහස දැනගත්තේ නැත්නම් අපිට ව්‍යවසායකත්වය හොඳින් නිර්වචනය කරන්න බැරි වෙනවා. සෙසු සම්පත් වලට සාපේක්ෂව ව්‍යවසායකත්වයේ සුවිශේෂීත්වය විග්‍රහ කරන්න පුළුවන් වෙන්න ඕනේ. අනෙක් සම්පත් තියෙනවා අපි ගාව. භූමිය තියෙනවා, ප්‍රාග්ධනය තියෙනවා, යන්ත්‍ර සූත්‍ර මිල මුදල් වගේ දේවල්. ඒ වගේම අපි ගාව තියෙනවා ශ්‍රමය. ඒතර මේවට සාපේක්ෂව ගත්තාම කොහොමද ව්‍යවසායකත්වයේ වෙනස් වෙන්නේ කියලා කවුරු ඇහුවොත් අපිට උත්තරයක් දෙන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඉගෙනුම් පළ විදියට මේ පාඩමේ අපි අවසානයේ විදියට මේ කියන දේවල් අත්පත් කරගෙන තියෙන්න ඕනේ. මෙතනදී මම කලිනුත් කිව්වා පෙළපොත තමයි අපිට පරිශීලනය කරන්න තියෙන ප්‍රධාන ග්‍රන්ථය. ඒතොර මේ පෙළපොතේ 10 ශ්‍රේණිය සඳහා පාඩම් 7ක් ඇතුළත් කරලා තියෙනවා. ඒ පාඩම් 7න් ප්‍රධානම පාඩම් 3ක් යොමු වෙලා තියෙන්නේ මෙන්න මේ කියපු අපි කතා කරපු නිපුණතාවයට තමයි. ඒකේ පළවෙනි පාඩම තමයි ව්‍යවසායකත්වයේ හැඳින්වීම. එහෙම නැත්නම් ව්‍යවසායකත්වය කියලා තියෙන්නේ. අපි මේ පළවෙනි පාඩමේ කොටස් කිහිපයක් තමයි අපි අද දවසේ සාකච්ඡා කරන්නේ. ඒ පළවෙනි පාඩමේ තියෙනවා ව්‍යවසායකත්ව සංකල්පය පැහැදිලි කරනවා, ව්‍යවසායකයා ගැන පැහැදිලි කරනවා, ව්‍යවසායකත්වයේ සුවිශේෂී වැදගත්කම් පැහැදිලි කරනවා, ව්‍යවසායකත්ව ගති ලක්ෂණ පැහැදිලි කරනවා. මෙන්න මේ කාරණා 4 අනුමාත්‍රකා විදිහට අපිට පළවෙනි පාඩමේ ඇතුළත් වෙලා තියෙනවා පෙළපොතේ. ඒතොර මේ පෙළපොතේ තියෙන ප්‍රධාන අනුමාත්‍රකා 4නුත් අද දවසේ අපිට මේ වීඩියෝෙන් අපි ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ ව්‍යවසායකත්ව සංකල්පය සහ ව්‍යවසායකයා කියන කොටස් දෙක විතරයි. ඉදිරි වැඩසටහනෙන් අපි ඉදිරිපත් කරනවා ව්‍යවසායකත්වයේ සුවිශේෂී වැදගත්කම, ඒ වගේම ව්‍යවසායකත්ව ගති ලක්ෂණ ඊළඟ වැඩසටහනෙන් අපි අරගෙන එනවා දුව පුතා ගාවට. එතකොට ව්‍යවසායකත්ව සංකල්පය මොකක්ද කියන එක තමයි අපේ පළවෙනි අනුමාතෘකාව. එතෙන්දී අපි සාකච්ඡා කරනවා ව්‍යවසායකත්ව සංකල්පය කියන්නේ පරිසරයේ සංසිද්ධීන් පිළිබඳව පුද්ගලයන් දකින ආකාරය, සිතන ආකාරය, තර්ක කරන ආකාරය සහ ක්‍රියා කරන ආකාරය. අපි දකිනවා එක එක දේවල් අපි සමාජයේ එදිනෙදා ජීවිතයේදී පාවිච්චි කරන භාණ්ඩ ගැන දකිනවා, සේවා ගැන දකිනවා. අපි උදේට මුණ හොදන වෙලාවේදී අපිට හම්බ වෙනවා ටූත් පේස්ට් එකක්, ටූත් බ්‍රෂ් එකක් වගේ දේවල් අපිට හම්බ වෙනවා. ඒව දිහා බලලා අපි කල්පනා කරනවා මේකද අපිට හොඳම විදිහ දත් මදින්න. මේකද අපිට දත් මදින්න පාවිච්චි කරන්න පුළුවන් හොඳම පේස්ට් එක කියලා අපි කල්පනා කරලා බලලා මේව සම්බන්ධයෙන් තවදුරටත් උනන්දු ඇති කරගෙන මේවා වෙනස් කරන්න අපිට ඕනි කියලා හිතෙන තත්ත්වයට අපි යනවා නම් අපි කියනවා අන්න ව්‍යවසායකත්වය සංකල්පයක්. ව්‍යවසායකත්ව කුසලතාවයක්. ව්‍යවසායකත්ව සිතුවිල්ල කියලා අපි කියනවා. ඒතර ව්‍යවසායකත්වය කියන්නේ ඒක නිසා ප්‍රායෝගිකයි. හැමදාම ඔයා කන බොන දේවල් ගැන හිතෙන්න ඕනේ වෙනස් විදිහට. හැමදාම ඔයා පාවිච්චි කරන දේවල් ගැන හිතෙන්න ඕනේ වෙනස් විදිහකට. බස් එකේ යන්න නැග්ගහම ඒ බස් එකේ ටිකට් කඩන විදිහද හරිම විදිහ කියලා හිතෙන්න ඕනේ. ඒ බස් එකේ ලබා දෙන සේවය අපි තෘප්තිමත් සේවයක්ද කියලා අපේ හිතවිල්ලක් හිතට නැගෙන්න ඕනේ. ඒක නිසා අපේ ජීවිතයත් එක්ක බද්ධ වෙච්ච ප්‍රායෝගික විෂයක් තමයි මේ ව්‍යවසායකත්වය කියලා කියන්නේ. සමහර ලාට ඒක නිසා එක පේලියකින් වචනකින් විස්තර කරන්න බෑ. එහෙම නැත්නම් නිර්වචනයක් හරියටම දෙන්න අමාරුයි සමහර ලාට ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද කියලා. මොකද මේක බැඳිලා තියෙන්නේ අපේ මනසත් එක්ක. අපේ එදිනෙදා ජීවිතයත් එක්ක මේක බැඳිලා තියෙන්නේ. අපි එදිනෙදා දකින දේවල්, හිතන දේවල්, අපි ක්‍රියා කරන ආකාරය අනුව තමයි ව්‍යවසායකත්වයේ මොකක්ද කියලා අපි තේරුම් ගන්න ඕනේ. ඒ වගේම මානව සංහතිය ආරම්භයේ තරම්ම දීර්ඝ ඉතිහාසයක් ව්‍යවසායකත්වයට තියෙනවා. මිනිස්සු තමන්ගේ අවශ්‍යතා මොනවද කියලා මූලිකව හඳුනාගත්ත වෙලාවෙ ඉඳලා ඒ අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්න විවිධ ක්‍රියාමාර්ග ගැනීම තුලින් මතුවෙච්ච දේවල් තමයි මේ ව්‍යවසායකත්වය කියලා කියන්නේ. අලුත් දේවල් හොයාගත්තා කලින් කලට. කාලයකදී ගින්දර සොයා ගන්නවා. තව කාලයකට රෝදය සොයා ගන්නවා. තවත් කාලයකට අපි දන්නවා එතනින් එහා ගිහිල්ලා වාහන හොයා ගන්නවා. යන්ත්‍ර සූත්‍ර හොයා ගන්නවා. අද වෙනකොට අභ්‍යවකාශයට යන්න පුළුවන් අභ්‍යවකාශ යානා හොයාගෙන තියෙනවා, නිර්මාණය කරලා තියෙනවා. ඒක නිසා මේකට දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. නොනවතින අනාගතයකුත් තියෙනවා. අද තියෙන දේවල් නෙමෙයි තව අවුරුදු 50කින් 60කින් 100කින් 200කින් තියෙන්නේ. ඒ නිසා නොනවතින අනාගතයකුත් තියෙනවා. අතීතයක් වගේ.
එතකොට මම මෙතනදී පොඩි කතාවක් කියන්න ලෑස්ති වෙනවා දැන්. සමහරු හිතයි ව්‍යවසායකත්වය කියලා කියන්නේ මේක පිටරටින් ආපු ආනයනය කරපු සංකල්පයක් කියලා. ඒක එහෙම නෙවෙයි කියන්න හොඳම උදාහරණයක් තමයි මම මේ අරගෙන තියෙන්නේ. අපි දන්නවා අපි ඉස්සර අපේ මේ වගේ විධිමත් පාසල් අධ්‍යාපනයක් නොතිබුණ කාලේ අපි ඉගෙන ගත්තේ ගොඩක් වෙලාවට අපේ අතේ තිබුණ පරිශීලනය කරන් තිබුණ ග්‍රන්ථ මේ 550 ජාතක කතා පොත වගේ ආගමික ග්‍රන්ථ තමයි අපිට පරිශීලනය කරලා ඉගෙන ගන්න තිබුණේ. එතකොට ඒ වගේ 550 ජාතක කතා පොතේ තිබුණ එක කතාවක් තමයි අපි කියනවා චුල්ලසෙට්ටි ජාතක කතාව. එතකොට චුල්ලසෙට්ටි ජාතක කතාවේ කියවෙන කතන්දරේ ව්‍යවසායකත්වයේ සම්පූර්ණයෙන් ගැබ් වෙලා තියෙනවා. ඒක නිසා මේ ව්‍යවසායකත්වය කියලා කියන්නේ අලුත් සංකල්පයක් නොවන එක තමයි මට මේ කතාවේදී කියන්න ඕන උනේ. ඕගොල්ලෝ දුවේ පුතේ චුල්ලසෙට්ටි ජාතක කතාව අහලා නැත්නම් අනිවාර්යෙන් ඒක කියවන්න ඕනේ. මම මෙතනදී ඒකේ තියෙන විශේෂ සිද්ධීන් කීපයක් විතරක් කියනවා. මොකද මේ විශේෂ සිද්ධීන් තුලින් ව්‍යවසායකත්වය මොකක්ද කියලා අපිට අඳුර ගන්න පුළුවන් නිසා. අපි දන්නවා චුල්ලසෙට්ටි ජාතක කතාවේ සාරාංශය තමයි තරුණයෙක් ඉන්නවා චුල්ලතේවාසික කියලා තරුණයෙක්. ඒ තරුණයාට හරිහමං ආදායම් මාර්ගයක් නැහැ. එදිනෙදා ජීවිතේ ගැට ගහගන්නේ කොහොමද? කැම් බීම ටික හොයාගන්නේ කොහොමද කියලා අවබෝධයක් නැහැ. ඊට දුගී දුප්පත් තරුණයෙක්. එයා පාරේ පැත්තක වාඩි වෙලා ඉන්නකොට එයා දකිනවා ඒ නගරේ ඉන්න සිටුවරයා නැනවත් සිටුවරයා ධනවත් සිටුවරයා චුල්ලසිටානෝ අසුපිටින් යන ගමන් යමක් පාරේ තියනවා දැකලා නතර වෙලා බල්ලා කියනවා මේ මැරිච්ච මීකුණක් නේද? දියුණු වෙන මිනිසෙකුට නම් මේ මල මීකුණත් ඇති දියුණු වෙන්න කියලා. ඉතින් මේක අහගෙන ඉන්න මේ තරුණයා මේ චුල්ලසිටානෝගේ බහ පිළි අරගෙන ඒ කතාව විශ්වාස කළා. මේ මීකුණත් අරගෙන ගිහිල්ලා කොහොමද දියුණුනේ කියලා පියවරෙන් පියවර ඉදිරිපත් කරන කතාවක් තමයි මේ චුල්ලසෙට්ටි ජාතකය කියන්නේ. ඒක නිසා ව්‍යවසායකත්වය කියන එක මේක අපිට ආගන්තුක සංකල්පයක් නෙවෙයි. මේ අපේ රටේ 550 ජාතක කතා පොත ලියවෙන කාලෙත් ව්‍යවසායකත්වය කියන හැඟීම මේ ග්‍රන්ථ කතුවරයා තුල තිබිලා තියෙනවා. අපේ සමාජයේ මේක මුල් බැහැගෙන තිබිලා තියෙනවා. ඉතින් මේක ලස්සන චිත්‍ර කතාවක් විදිහට දකින්න පුළුවන්. අපේ දරුවෝ මම දන්නවා සමාජ ජාලා පාවිච්චි කරනවා කියලා. සමාජ ජාලා පාවිච්චි කරාට කමක් නැහැ හොඳ දේවල් වලට, ඉගෙන ගන්න දේවල් වලට. ඒ සමාජ ජාලා වෙබ් පිටුවක Facebook වෙබ් පිටුවක තිබුණ කතාවක චිත්‍රානුසාරයෙන් ඉදිරිපත් කිරීමක් තමයි මෙතන කරලා තියෙන්නේ. එතකොට අපිට ඒකේ චිත්‍ර ආශ්‍රයෙන් ගියාම කතාවේ පළවෙනි කොටසේ මම අර කියපු විදිහට තරුණයා ඉන්නවා ගහක් යට වැතිරිලා කරන්න දෙයක් නැතුව. සිටානෝ යනවා අස්සය පිටේ නැගලා යනකොට දකින්න මොකද්ද වැටලා තියෙනවා? මොකද්ද කියලා සිටානෝ විමසිලිමත්ව බලනකොට සිටානෝ දකින්න මේ තියෙන්නේ මීකුණක්. ඒක දිහා බලලා කියනවා මේ මැරිච්ච මීකුණත් ඇති මිනිසෙකුට දියුණු වෙනවා නම් කියලා. මීකුණෙන් උනත් දියුණු වෙන්න පුළුවන් කියලා කිව්වට පස්සේ අර තරුණයාට ඒක ඇහෙනවා. තරුණයා මේ සිටානෝගේ කතාව ගැන හිතනවා, කල්පනා කරලා එයා උත්සාහ කරනවා මේ මීකුණෙන් දියුණු වෙන්නේ කොහොමද කියලා හොයන්න. එහෙම හොයනකොට මේක ලේසි වැඩක් නෙමෙයි. අපි දන්නවා මැරිච්ච මීයෙකුගේ මලකුණක් කවුරුත් සල්ලි දීලා ගන්නේ නැහැ. ඒක හරිම අමාරු වැඩක්. හැබැයි මේ තරුණයා උත්සාහය නිසා කොහොම හරි ගැනුම් කරුවෙක් හොයා ගන්නවා. ඒ මීකුණ විකුණන්න. ඉතා කුඩා මුදලකට ඒ කාලේ හැටියට ඉතාම සුළු මුදලකට මේ මීකුණ විකුණලා ඒ මුදල අරගෙන කල්පනා කරනවා දැන් ඉතින් මම මේක නැවත කිසියම් ව්‍යාපාර කටයුත්තක යොදන්න ඕනේ. අර ආයෝජනය කියන එක, අවදානම කියන එක මේක ඇතුලේ තියෙනවා. ව්‍යාපාර කරන අය, ව්‍යවසායකයෝ කියන අය Tamanට අතට හම්බෙන සල්ලි නිකම් රුණේ විනාශ කරලා දාන්නේ නැහැ. එයා කල්පනා කරලා බලනවා මේකෙන් මේ හම්බෙච්ච සුළු මුදලෙන් මට පුළුවන් ව්‍යාපාරයක් පටන් ගන්න. කියලා මොකද එයා කරන්නේ? වෙළඳාමක් කරන්න ඕනි කියලා හිතලා උක්හකුරු අරගෙන උක්හකුරුයි වතුරයි ගිනිහිල්ලා දෙනවා මල් නෙලන්න යන කාන්තාවන්ට. මල් නෙලන කාන්තාවෝ මේ මල් නෙලලා මහන්සි වෙලා ඒ මල් ටිකත් අරගෙන එනවා, බර අරගෙන එනවා. එනකොට ඒ අයට මේ උක්සකුරු සහ වතුර පැන් පිළිගන්නලා ඒ අයගෙන් මල් මිට ගන්නවා අනිත් පැත්තට. අන්න වෙළඳාම කියන එක. එක පැත්තකින් දෙනවා උක්සකුරු සහ පැන් දීලා අනිත් පැත්තෙන් ගන්නවා මල්.
ඊට පස්සේ ගන්න මල් එයා නැවත අලෙවි කරලා තව මුදලක් එකතු කර ගන්නවා. එතකොට දවසින් දවස එයාගේ ධනය වර්ධනය වෙනවා. ඊගාව දවසේ ආයෙසරයක් හකුරු අරගන්නවා, පැන් ටික අරගන්නවා, මේගොල්ලන්ට ගිහිල්ලා අලෙවි කරනවා. ඒ අලෙවි කළ මුදලක් නෙමෙයි ලැබෙන්නේ මල් අරගෙන ගිහිල්ලා තව තැනකට අලෙවි කරනවා. ඊට පස්සේ ඊළඟ අවස්ථාවටත් එනවා. එක දවසක් එයාට ආරංචියක් ලැබෙනවා රජුරුවන්ගේ මල් උයනේ සුලිසුණඟක් හමලා ගස් කොළන් කඩා වැටිලා හැම තැනම අවුල් වෙලා ඉතින් උයන් පාලකයා ඊටාම දුකින් ඉන්නවා කොහොමද මේ උයන පිරිසුදු කරගන්නේ කියලා. කොහොමද මේකේ තියෙන මේ දැව දඬු දර ටික අයින් කළා උයන රජුරුව එනකොට ලස්සනට පිළිවෙලට තියන්නේ කියලා. ඒතර මේ තරුණයා ගිහිල්ලා කියනවා උයන් පාලකතුමනි කරදර වෙන්න එපා මට රාජකාරිය බාර දෙන්න. හැබැයි මට ඔක්කොම දර ටික ඕනේ කියලා. එතකොට උයන් පාලකතුමා තිතා කැමැත්තෙන් මේක පිළිගන්නවා. මොකද එයාටත් ඕනේ උයන පිළිවෙලකට සකස් කරගන්න. එතකොට මේ රාජකාරිය බාර දෙනවා මේ තරුණයාට. තරුණයා මොකද කරන්නේ? හකුරු සහ පැන් ගිහිල්ලා ඒ අසල සිටපු ක්‍රීඩා පිටියක හිටපු තරුණයින්ට දීලා ඒ අයගේ ශ්‍රමය නොමිලේ මාර්ගෙන ඇවිල්ලා මේ උයනේ තිබුණු සියලුම දර ටික රැස් කරගන්නවා. ඉතින් එයාට ලොකු වියදමක් නැතුව තව විශාල ප්‍රමාණයක විකුණන්න පුළුවන් දැව ප්‍රමාණයක් එයාට ලැබෙනවා. ඒ දැව ප්‍රමාණය විකුණලා එයා ආයෙසරයක් මුදල රැස් කරගන්නවා. ඊගාවට තමන්ගේ ඊගාව ව්‍යාපාරය ගැන හිතනවා. ඊගාව ව්‍යාපාරයේදී මොකද කරන්නේ? එයාට ආරංචියක් ලැබෙනවා නගරේ අස්වරේස් පවත්වන්න යනවා. එතකොට එයා දැනගන්නවා අස්වරේස්තර නගරේ පැවැත්වෙනවා නම් අස්වැයින්ට තනකොළ ඕනි. ඉතින් මෙයා ආරංචිය ලැබුණ ගමන් මොකද කරන්නේ? තනකොළ සපයන සියලුම අය මුණ ගැහිලා කියනවා ඕගොල්ලන්ගේ තනකොළ ටික මට දෙන්න. ඊට පස්සේ ඕගොල්ලෝ තනකොළ විකුණන්න එපා. මගේ තනකොළ ටික ඉවර වෙනකන් කියලා ඉල්ලනවා. අර සම්බන්ධතාව කියන එක ඊටාම වැදගත් වෙනවා ව්‍යාපාරයක් කරගෙන යනකොට. ඒතොර මේ තරුණයා මොකද කරන්නේ? ඒ තනකොළ සැපයුම් කරුවොත් එක්ක එකතු වෙලා ඒගොල්ලන්ගෙන් තනකොළ ටික මිලදී අරගෙන එක තැනක ගොඩ ගහලා මේ තරඟයේ තියෙන දවසේ සියලුම තනකොළ ටික එක සැරේ මේ තරඟයේ සංවිධානය කරන සංවිධායකවරුන්ට ලබා දීලා මුදලක් ලබා ගන්නවා. එයා කියනවා කහවණු 1000ක් දෙන්න කියලා. කහවණු 1000 ගැන කිව්වහම ඒ තරඟ සංවිධායකවරු කියනවා මේක ඉතාමත් හොඳ සාධාරණ මුදලක්. ඒක නිසා ව්‍යවසායකයා කියන කෙනා මුදල් හුප්පයන්නේ ඉතාම සාධාරණ විදිහට කියන එක මේකෙන් ඇඟ වෙනවා. එතනින් නතර වෙන්නේ එයාගේ දියුණුව ඊට පස්සේ වෙළඳ නැවක් වරායට එනවා කියලා ආරංචියක් ලැබෙනවා. එයා කලින් කියලාම තියෙනවා Tamanට තියෙන සම්බන්ධතාවයන්ට මිතුරන්ට කියලා තියෙනවා වෙළඳ නැවක් බැරි වෙලා වරායට આવොත් මට කියන්න කියලා. ඒතොර ඒ වෙළඳ නැවක් වරායට එනවා කියලා ආරංචිය ලැබුණ ගමන් මොකද කරන්නේ? හොඳට ඇඳ පැළඳගෙන ගිහිල්ලා ඒ නැවේ නාවිකයව මුණ ගැහෙනවා. මුණ ගැහිලා කියනවා නැවේ තියෙන සියලුම බඩු ටික මට දෙන්න. මෙන්න මගේ අත්තිකාරම් මුදල මුළු නැවේම තියෙන බඩු සඳහා කියලා අත්තිකාරම් මුදලක් දීලා නැවේම තියෙන බඩු ටික එක සැරේ ගන්නවා. අරගෙන ඉවරලා මේ නැවේ තියෙන බඩු ටික ඒ අත්‍යවශ්‍ය අයට බෙදලා දෙනවා, විකුණනවා. විකුණලා ඒ තුලින් ඉතා ඉහළ ධනස්කන්ධයක් උපයා ගන්නවා. එක සැරේ නැවකම් බඩු විකුණනකොට ලාභය අපි දන්නවා ගොඩාක් වැඩි. මේ කතාව එනකොට බලන්න පටන් ගත්තේ මීකුණකින්. ඊගාවට සැපෙව්වේ උක්සකුරු සහ පැන්, ඊගාවට සැපෙව්වේ දර, ඊගාවට සැපෙව්වේ මොනවද? තනකොළ. දැන් මොකද කරන්නේ? නැවේ තියෙන බඩු අරගෙන විවිධාකාරයේ භාණ්ඩ අරගෙන විවිධ පුද්ගලයන්ට අලෙවි කරනවා. ඉතින් මේක තමයි ව්‍යවසායකත්වය කියලා කියන්නේ. පටන් ගන්න ඉතාම කුඩා තැනින් අන්තිමට දැවැන්ත ව්‍යාපාරයක් බවට පත් වෙනවා හොඳ සාර්ථක ව්‍යවසායකයෙක් නම්. එතකොට මෙහෙම කරලා අන්තිමට ඉතා ඉහළ ධනපතියෙක් බවට පත් වෙනවා. එයත් සිටුවරයා හා සමානම ධනපතියෙක් බවට පත් වෙලා සිටුතුමාව හම්බෙන්න යනවා. චුල්ල සිටුතුමාව හම්බෙන්න යනවා. නිකන් යන්නේ චුල්ල සිටුතුමාව හම්බෙලා ගිහිල්ලා චුල්ල සිටුතුමාට දෙනවා කහවණු ලක්ෂයක්. එතකොට සිටුතුමා අහනවා මම ඔබව දැකලත් නැහැ. ඇයි මෙච්චර මුදලක් ඇවිල්ලා මට දෙන්න කියලා. එතකොට තරුණයා කතාව විස්තරේ කියනවා. ඔබතුමා දවසක් මෙහෙම පාරේ යනකොට කිව්වා මැරිච්ච මී මලකුණකුත් ඇති කෙනෙකුට දියුණු වෙනවා නම්. අන්නේ විස්තරය අරගෙන තමයි මම මේ මෙච්චර දැවැන්ත ව්‍යාපාරිකයෙක් බවට පත් උනේ කියලා කියනවා. කිව්වාම සිටුතුමා ඉතා හොඳින් පැහැදිලා සිටුතුමා මොකද කරන්නේ? මෙයාගේ දක්ෂකම් වර්ණනා කළා. සිටුතුමාගේ දියණියවත් සරණ පාවලා දීලා සිටු පරපුරට සිටු පවුලට මේ තරුණයව ධෛර්යමත් තරුණයව බඳව ගන්න. ඉතින් මම කිව්වේ මේ කතාවේ පුරාම තියෙන්නේ ව්‍යවසායකත්වය. පටන් ගත්තේ සතයක්වත් අතේ නැතුව. ඉතින් අපි දන්නවා දැවැන්ත ව්‍යවසායකයෝ ලංකාවෙත් ඉන්නවාද? ගොඩක් අය Taman ගෙදරින් එළියට බහිනකොට
රුපියලක් දෙකක් 725ක් තමයි සාක්කුවේ දාගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි ලෝකයේ දැවැන්ත ව්‍යවසායකයෝ ඉන්නවා. කිසිම ධනයකින් නෙවෙයි තමන්ගේ ව්‍යාපාර ආරම්භ කළේ. හැබැයි අද වෙනකොට ඒගොල්ලෝ බිලියන ගණන් හොයන පුජ්‍යලයෝ. ඉතින් මේ ටික ගත්තට පස්සේ මේ ජාතක කතාවෙන් කියවෙනවා ව්‍යවසායකත්වය කියන්නේ මේ අද ඊයේ පටන් ගත්ත දෙයක් නෙවෙයි. ව්‍යවසායකත්වය කියන්නේ අතීතයේ ඉඳලම අපේ සමාජයත් එක්ක බද්ධ වෙච්ච දෙයක්. ඒ වගේම තමයි මුල් යුගයේදී ව්‍යවසායකත්වය කියලා කියනකොට ගොඩක් වෙලාවට අපි සාකච්ඡා කරේ වෙළඳාම්. යමක් මිලදී ගන්නවා ඊට වඩා වැඩි ගාණක් එකතු කරලා ලාභයක් එකතු කරලා තව කෙනෙකුට අලෙවි කරනවා. අපි කියනවා සරලව buying and selling. මුල් යුගයේදී ඒක තමයි ව්‍යවසායකත්වය කිව්වේ. අපි ගොඩක් වෙලාවට කිව්වේ වෙළඳාම්. වෙළඳාම් කරුවෝ කියලා. අපි අහලා තියෙනවා ගොඩක් ජාතක කතාවල මේ වගේ වෙළඳාම් කරුවෝ ගැන කතා වෙනවා. ඒ වගේම වෙළඳාම් නඩ ගැන කතා වෙනවා. ඒ විවිධ ජාතක කතාවන. එතකොට මේ buying and selling කියන එක මුල කාලයේදී ව්‍යවසායකත්වය කියලා නිර්වචනය කරාට පහු වෙනකොට අද වෙනකොට ව්‍යවසායකත්වය කියන්නේ ඊට වඩා වැඩි යමක් කියන එක තමයි අපි සාකච්ඡා කරන්නේ. මේ තියෙන්නේ මුල කාලයේදී බොහෝ වෙලාවට සිදු වුණේ වෙළඳාම කෙනෙකුගෙන් දෙයක් මිලදී අරගෙන නැවත අලෙවි කරනවා. එතනදී ලාභයක් හම්බුනාම ඒ ලාභය තුලින් නැවත ආයෝජනය කළා ව්‍යාපාරය වැඩි දියුණු කරගත්තා ඒ කාලේ. හැබැයි අද වෙනකොට මේ සරල ක්‍රියාවලියෙන් එහා ගිහිල්ලා අපි කියනවා ව්‍යවසායකයෙක් නම් අනිවාර්යයෙන් මේකට හොඳ බුද්ධියක් එකතු වෙන්න ඕනේ, හොඳ නිර්මාණශීලීත්වයක් එකතු වෙන්න ඕනේ, නවෝත්පාදනය නැති වෙන්න ඕනේ, ඒ වගේම අවධානමක් දරන්න ඕනේ. ඒක නිසා මේ කියන සංකල්ප ටික එකතු වුණාම තමයි අද අපි කියන්නේ ව්‍යවසායකයා කියන පුජ්‍යලයව නිර්වචනය කරන්නේ. නිකම්ම තැනකින් බඩු ටිකක් අරගෙන අනිත් පැත්තට විකුණලා ලාභයක් තියාගත්තට විතරක් අද අපි ව්‍යවසායකයා කියන කෙනා එයා කියලා අඳුන්වන්නේ නැහැ. ඊට වඩා වටිනාකමක් එකතු කරන්න අපේ දරුවා කොස් ඇට ටික එකතු කරලා කොස් ඇට ආපහු අනිත් පැත්තට විකුණන්න ගියා නම් ලාභයක් ගන්න බෑ. ව්‍යවසායකෙක් වෙන්නේ නැහැ. ඒක නිසා එයා මොකද කළේ කොස් ඇට වියලි ද්‍රව්‍යයක් බවට පරිවර්තනය කළා පවුඩර් එකක් කළා. ඒකෙන් නිෂ්පාදනයක් හදලා තමයි අපි කියනවා එකතු කළ වටිනාකමක් එක්ක තමයි වෙළඳපළට ගෙනිච්චේ. ඒ තුලින් එයාට සාර්ථක වෙන්න පුළුවන්කමක් ලැබුණා. ඒක නිසා ව්‍යවසායකත්වයේ කියන කෙනා ව්‍යවසායකයා කියන කෙනා අනාගතයේ වෙනස් කිරීමට පොළඹවන්නා වූ පුජ්‍යලයන්ගේ මානසික හැකියාවකින් යුක්තයි. මේ ලෝකේ වෙනස් කරන්න පුළුවන් ව්‍යවසායකින්ට. අහලා ඇති දුවා දරුවා ඊලන් මස්ක් ගැන ටෙස්ලා සමාගමේ අයිතිකාරයා එයා හදනවා අඟහරු ලෝකේ ගෙවල් හදලා දෙන්න අපේ ඉන්න මේ අනාගත පරම්පරාවට. ඒතර අන්න ලෝකේ වෙනස් කරන්න හැටි. පෘථිවියේ විතරක් නෙවෙයි අනාගතයේ ඕගලන්ට ජීවත් වෙන්න පුළුවන් වෙන්නේ අඟහරු ලෝකෙත්. ව්‍යවසායකයෝ නිසා. සිතන තර්ක කරන හා ක්‍රියා කරන ආකාරයයි. ව්‍යවසායකයා කියලා කියන්නේ හැමතිස්සෙම එයා තර්ක කරනවා. මේකද හරි දේ. මේකද හොඳ දේ. පිටරටින් අපි පාන් පිටි ගෙනල්ලා එකතු කරලා පාන් හදලා කන එකද හොඳ දේ කියලා තර්ක කරනවා. තර්ක කරලා විකල්ප හොයනවා. අන්න ඒක තමයි ව්‍යවසායකත්වය කියලා කියන්නේ කියන එක මේකෙන් පැහැදිලි කරනවා. පුජ්‍යලයන්ගේ ධනාත්මක ආකල්ප හැසිරීම හා කුසලතාවල එකතුවක් තමයි ව්‍යවසායකත්වය. අපිට පුළුවන් කරන්න. නේද? විල්බර්ට් රයිට්, ඕවල් රයිට් මහන්සියලා ගුවනින් යන ගුවන් යානයක් හැදුවා. ඒක නිසා මිනිස්සුන්ට පුළුවන්. අන්න ඒක තමයි ධනාත්මක ආකල්ප කියන්නේ. ඒ විදිහට අපි හැසිරෙන්න ඕනේ. මේ අපිට පුළුවන් කියන දේ හිතේ දරාගෙන තමයි හැමතිස්සෙම අපි වැඩ කරන්න ඕනේ. මිනිස් චින්තනය හා බැඳුනක්. ඒක නිසා අපි කියනවා ව්‍යවසායකත්වය කියන්නේ මනෝභාවය කියලා. සහජයෙන් උරුමය හැකි මෙන්ම අධ්‍යාපනය හා පළපුරුද්ද තුලින් සකස් කරගත හැකි හා වර්ධනය කළ හැකි දෙයකි. සමහරුන්ගේ ව්‍යවසායකත්ව හැකියාව සහජයෙන් එනවා. යමක් අලුත් විදියට හදන්න උනන්දු ඇති කිරීම සමහරලාට සහජයෙන් අපි උප්පත්තියෙන් ලැබෙනවා. හැබැයි හැමෝම ව්‍යවසායකයෝ වෙන්නේ නැහැ උප්පත්තියෙන්. අපිට පුළුවන් ව්‍යවසායකත්වය ඉගෙනගෙන ව්‍යවසායකයෙක් බවට පත් වෙන්න. අපේ විශ්වවිද්‍යාලයට එනවා සමහර දරුවෝ කොහෙත්ම කැමති නැහැ ව්‍යාපාර කරන්න එන වෙලාවෙදී. හැබැයි විශ්වවිද්‍යාලයෙන් පිට වෙනකොට එයා තමන්ගේ ව්‍යාපාරයකුත් පටන් අරන් රස්සා කීපයකුත් දීලා භාණ්ඩත් වෙළඳපළට නිකුත් කළා තමයි තමන්ගේ ව්‍යවසායකත්ව ගමන ආරම්භලම තමයි විශ්වවිද්‍යාලයෙන් එළියට යන්නේ. ප්‍රධාන මනෝ ස්වභාවයන් තුනක් ගැන සාකච්ඡා කරනවා ව්‍යවසායකයෙක් වෙන්න නම් පළවෙනි එක තමයි අනාගත දැක්මකින් හා පරිසරයට සංවේදී වීම තුලින් නව ව්‍යාපාර අදහස් ජනනය කරන්න පුළුවන් බවට කෙනෙක් බවට එයාපත් වෙන්න ඕනේ. අවස්ථා අඳුනා ගන්න ඕනේ. ඒ අවස්ථා වෙළඳපොලේ පාවිච්චි කළා ලාභයක් උපයන්න යාට පුළුවන්කම තියෙන්න ඕනේ. ඒක තමයි පළවෙනි ව්‍යවසායකත්ව හැකියාව. අපි කියනවා opportunity කියන එක.
අවස්ථා හඳුනා ගැනීම ඉතාම වැදගත්. ඉතින් අපි දන්නවා දුවේ පුතේ මම ගොඩාක් දැන් කිව්වා ඔපචුනිටි කියන දේවල් මහා ලොකු දේවල් නෙමෙයි පාරේ වැටලා ඉන්න මැරිච්ච මීකුණකුත් ඔපචුනිටි එකක් වුණා කියලා මං කලිනුත් කිව්වා. දෙවෙනි එක තමයි නිර්මාණශීලී චින්තනය ඔස්සේ නව්‍යතාව හඳුන්වා දෙන්න පුළුවන්. ව්‍යවසායකයා කියන කෙනා අලුත් දේවල් කරලා අලුත් දේවල් අපිට සපයනවා. අපි ඉස්සර පාවිච්චි කරපු නැති ගොඩාක් දේවල් අද තියෙනවා. අපි ගාව තියෙනවා ස්මාර්ට් ෆෝන් එක. ලෝකේ සම්බන්ධ කරන්න. මීට අවුරුදු 20කට කලින් ඒවා තිබුණේ නැහැ. ඉතින් අපි දන්නවා ස්ටිව් ජොබ්ස් තමයි Apple කම්පැනි එකේ මේ ස්මාර්ට් ෆෝන් එක අපිට හදලා දුන්නේ. අපි කියනවා ඒක නිසා අද අපේ ලෝකේ තියෙන අත්ල මත කියලා. ඒතර ලෝකේ අත්ලට ගෙනාවේ ව්‍යවසායකයෙක්, නිර්මාණශීලී චින්තකයෝ. ඒ වගේම තමයි තුන්වෙනි කාරණේ ව්‍යවසායකත්වයේ කියලා කියන්නේ කිසියම් අවධානමක් දරමින් නව්‍යතා වෙළඳපොළට අඳුන්වලා දීලා සමහර දේවල් අපි දන්නේ නැහැ මේක හරියයිද නැද්ද කියලා වෙළඳපොළේදී. හැබැයි අපි අවධානම අරගෙන ඒවා වෙළඳපොළට අඳුන්වලා දීලා භාණ්ඩ නිෂ්පාදන සාධක සංයෝජනය කළා භාණ්ඩ හදලා විකුණන්න උත්සාහය දරනවා. සමහර ලාවට වර්ධින්නත් පුළුවන්. ඒක තමයි කියන්නේ අවධානමත්. 100%ම අපි දන්නේ නැහැ මේක ගිහිල්ලා විකුණලා සල්ලි ගන්න පුළුවන් වෙයි කියලා. හැබැයි අපි අත් නොහැර උත්සාහයක යෙදෙනවා මේක අලෙවි කරන්න. අන්න එතනදී අවධානමක් ගන්නවා. සල්ලි දාපු ඒවා නැති වෙන්නත් පුළුවන්. සමහර ව්‍යවසායකයෝ ඉන්නවා. තමන් වියදම් කරපු මුදල් අපිට ලබා ගන්න අය කරගන්න බැරි වෙනවා. භාණ්ඩ විකුණ ගන්න බැරි වෙනවා. හැබැයි අසාර්ථකත්වයේ තුලින් එයා පසුබසින්නේ නැහැ. ඒ අවධානමට එයා මුහුණ දීලා ආයි නැවත උත්සාහ දරමින් නැගී හිටිනවා. ලෝකේ ගොඩාක් ව්‍යවසායකයෝ පළවෙනි අවස්ථාවවලදී අසාර්ථක වෙලා තියෙනවා. හැබැයි ඒගොල්ලෝ ඒක අත්හරින්නේ නැහැ. හැමදාමත් අලුත් දෙයක් කර මාකට් එකට දාලා බලනවා අලෙවි කරන්න පුළුවන්ද කියලා. මේ කාරණා තුන ප්‍රධාන විදියට ගලප ගන්න පුළුවන් කෙනා අපි කියනවා ව්‍යවසායකයා කියලා. ඉතින් අන්න ඒ ව්‍යවසායකත්වයේ තමයි නිර්වචනය කරලා තියෙන්නේ මේක වාක්‍යයකට ගෙනල්ලා. හැබැයි මං කලින් කිව්වා වගේ මේක ඉතින් තනි වාක්‍යයකින් කියන එක ලේසි වැඩක් නෙමෙයි. කොහොම වුණත් ව්‍යවසායකත්වයේ යනු පරිසරයේ ඇති ව්‍යාපාර අවස්ථා හඳුනාගෙන අන්න ව්‍යාපාර අවස්ථා හඳුනාගෙන අවදානම් දරමින් නිර්මාණශීලීත්වයේ තුලින් නවෝත්පාදන බිහි කිරීමේ යෙදෙන මිනිස් චින්තනය හා සම්බන්ධ වූ ක්‍රියාවලියයි කියලා අපි විධිමත් විදියට නිර්වචනය කරනවා. ඉතින් මේක කටපාඩම් නොකලට කමන්නේ. අපි දන්නවා මොකද්ද කරන්න ඕනේ? අවස්ථා හඳුනා ගන්න. අවදානමක් දරන්න ඕනේ. අලුත් දේවල් කරන්න ඕනේ. අලුත් දේවල් කළා ඒක වෙළඳපොළට දාලා යම්කිසි පේීමක් කරන්න ඕනේ. අන්න එයාට තමයි අපි කියන්නේ ව්‍යවසායකයා කියලා. ඒක කරන ක්‍රියාවලියට කියනවා ව්‍යවසායකත්වය කියලා. කරන පුජ්‍යලයාට කියනවා ව්‍යවසායකයා කියලා. ව්‍යවසායකයා කියන්නේ කවුද? ව්‍යවසායකත්ව ක්‍රියාවලියේ නියැලෙන පුජ්‍යලයා. ඒක නිසා ව්‍යවසායකත්ව ක්‍රියාවලියට ඕන කරන ජවය සපයන්නේ ව්‍යවසායකයා. පුජ්‍යලයෙක් තමයි මේ සියලුම දේවල් කරන්නේ. නොදන්න කෙනෙක් නෙවෙයි. එද ගොඩක් අය බලාපොරොත්තු වෙනවා අපිට කොහෙන් හරි කාගෙන් හරි ලැබෙයි කියලා දෙයක්. පිනට පහළ වෙයි කියලා දෙයක්. එහෙම දේවල් නෑ ලෝකේ හම්බෙලා නෑ. ගුවන් යානය හැදුවේ නිකන් එකපාරට පහළ වෙලා නෙමෙයි. ඔයාගේ අතේ තියෙන දුරකථනය, පරිගණකය, අතේ බැඳගෙන ඉන්න ඔරලෝසුව කොහෙන්වත් ඉබේ පහළුනේ නෑ. මේ සියලුම දේවල් හැදුවේ මිනිස්සු. අන්න ඒ දේවල් කරපු මිනිස්සුන්ට තමයි අපි කියන්නේ ව්‍යවසායකයෝ. මේ ලෝකයේ ඒක නිසා හදන්නේ ව්‍යවසායකයෝ. ඔයා උදේට නැගිටිනකොට දත් මදින්න මං කලින් කිව්වා වගේ බුරුසුවක් ගන්නවා, ටූත් පේස්ට් එක ගන්නවා, ඇඳුම් අඳිනවා, අයන් කරනවා. මේ සියලුම දේවල් කරලා තියෙන්නේ ව්‍යවසායකයෝ. ඒක නිසා ලෝකේ වෙනස් කරන්නේ කවුද කියලා ඇහුවොත් ඒගොල්ලෝ ව්‍යවසායකයෝ. ලෝකේ වෙනස් කරලා තියෙන්නේත් ව්‍යවසායකයෝ, අනාගතයට වෙනස් කරන්නේත් ව්‍යවසායකයෝ. ඉතින් ඔයා තමයි අනාගත ව්‍යවසායකයා මේ ලෝකේ වෙනස් කරන. මේ අය මොකද කරන්නේ? ව්‍යාපාර අදහස් නිර්මාණය කරනවා, අඳුනා ගන්නවා, නිර්මාණය කරනවා, ඒව සංවර්ධනය කරනවා. ඒකට අවශ්‍ය කරන සම්පත් දැන් අතේ නැති වෙන්න පුළුවන්. ඒක හොයා ගන්නවා සම්පත් ටික. භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය හොයා ගන්නවා. සමහරලාට අතේ සතයක්වත් නැහැ, අදහසක් තියෙනවා. හැබැයි ඒ අය තමන්ගේ අදහස හොඳට ව්‍යාපාරයක් විදිහට සංවර්ධනය කළා, ගෙනල්ලා අරමුදල් සපයාගෙන මිනිස්සු එකතු කරගෙන ව්‍යාපාරය කරනවා. අර අපි කිව්ව චුල්ලසෙට්ටි ජාතක කතාවේ තරුණයා වගේ. ඒ සම්පත් සපයාගෙන භාණ්ඩ හා සේවා නිර්මාණය කරනවා, නව ක්‍රියාවලි නිෂ්පාදනය කරනවා. උදාහරණයක් විදිහට නව ක්‍රියාවලියක් විදිහට අපිට පුළුවන් බෙදා හැරීමේ ක්‍රියාවලියක් පටන් ගන්න. දැන්ට තියෙන ක්‍රියාවලිය වෙනුවට අලුත් ක්‍රියාවලියක් පටන් ගන්න පුළුවන්. ඒ වගේම නිෂ්පාදන ක්‍රියාවලියක් පටන් ගන්න පුළුවන්. දැන්ට තියෙන ක්‍රියාවලිය වෙනුවට අලුත් නිෂ්පාදන ක්‍රියාවලිය.
ලෝකේ සංචාරක කර්මාන්තය ගැන කතා කරනකොට මම අර කලින් කිව්වා වගේ අනාගතයේදී ලෝකෙ මිනිස්සු සැලැස්ම සකස් කරලා තියෙන්නේ සංචාරය කරන්න අභ්‍යවකාශයට. ඒගොල්ලෝ ප්ලෑන් කරලා තියෙන්නේ මම අර කලින් කිව්වනේ අඟහරු ලෝකේ ගෙවල් හදනවා කියලා. දැන් අපි සංචාරය කරන්න කල්පනා කරනවා මේ ලංකාවෙම කොහේ හරි. තව ටික කාලයක් මිනිස්සු කල්පනා කරා පිටරට කොහේ හරි සංචාරයකට යන්න. අනාගතයේදී සංචාරය කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහෙද? අභ්‍යවකාශය. ඒතකොට අන්න නව ක්‍රියාවලිය. සංචාරක කර්මාන්තයේ තියෙන අනාගතයේදී අභ්‍යවකාශය හඳ ගාවට ගිහිල්ලා හඳ බලලන එක. අඟහරු ලෝකේ ගාවට කිට්ටුවට ගිහිල්ලා අඟහරු ලෝකේ බලලන එක. තමයි අනාගත ලෝකයේ සංචාරණය කියන්නේ. ඉතින් මේ සියලුම දේවල් අලුත් ව්‍යාපාර බවට පත් වෙනවා. මුදල් උපයන ක්‍රමවේදයන් බවට පත් වෙනවා. සමහර ව්‍යාපාරවල ලාභය අති විශාලයි. හිතන්නත් බැරි තරම් අලුත්ම දෙයක් නම් ලාභය අති විශාලයි. හිතන්නත් බැරි තරම් ලාභයක් උපයනවා. ඒක නිසා ව්‍යවසායකයා කියන කෙනා ඉතා හොඳින් ව්‍යාපාර අවස්ථා ග්‍රහණය කරගෙන භාණ්ඩ හා සේවා නිර්මාණය කළා වෙළඳපොලේ අලෙවි කළා හොඳ ධනයක් උපයා ගන්නවා. මේ උපයන අය තමයි අපි කියන්නේ ලෝකයේ ධනවත්තු කියලා කියන්නේ. නේද? අද වෙනකොට මම අර කලින් කියපු ඊලන් මස්ක් කියන කෙනා තමයි ලෝකයේ ධනවත්ම පුජ්‍යලයා බවට නම් කරලා තියෙන්නේ. ඊගාට දෙවෙනි ධනවතා කවුද? ටික කාලයක් පළවෙනියා හිටපු දෙවෙනි ධනවතා තමයි amazon.com කියන ආයතනයේ පිහිටවපු පුජ්‍යලයා. ජෙෆ් බෙසෝ කියලා අපි කියනවා. ඒ නිසා ලෝකේ ධනවත්තු හැදිලා තියෙන්නේ කොහොමද? මෙන්න මේ වගේ ව්‍යාපාර අදහස් ජනනය කළා. ඒ ව්‍යාපාර අදහස් තුලින් ධනෙ උත්පාදනය කරපු අය තමයි ධනවතුන් වෙලා තියෙන්නේ. ඒක නිසා හොඳ ව්‍යවසායකයා ලෝකේ පිළිගත හැකි පිළිගැනීමට ලක් වෙන හොඳ ධනවතෙක් බවටත් පත් වෙනවා. ඔව්දුවේ පුතේ. එතකොට මෙච්චර වෙලා මම කියපු දේවල් වලින් ඔයාගේ හිතේ මැවෙන්න ඕනේ දේ තමයි ව්‍යවසායකයා කියන්නේ කවුද කියන එක. ව්‍යවසායකයා කියලා කියන්නේ අපි අර සාමාන්‍යයෙන් සාම්ප්‍රදායික සිල්ලර වෙළඳ පොලක දකින සිල්ලර වෙළඳ සැලක දකින මුදලාලි විතරක් නෙමෙයි. ඊට එහාට ගිය ගොඩාක් දියුණු සංකල්පයක් තමයි ව්‍යවසායකත්වය කියලා කියන්නේ. ව්‍යවසායකයා අපි දන්නවා ලෝකේ අංක 1 අංක 2 ඉන්න ධනවතු වෙච්ච අය. ඊටාත්ම හොඳ අධ්‍යාපනයක් ලැබපු අය. ඒ වගේම සමාජයේ ඉතා ඉහළ පිළිගැනීමක් තියෙන අය. මේගොල්ලෝ ලෝකේ වෙනස් කරන අය. ඒක නිසා අපි ව්‍යවසායකයා කියලා කියන කෙනාට ඉංජිනේරුවෙක් වෙන්නත් පුළුවන්, වෛද්‍යවරයෙක් වෙන්නත් පුළුවන්, ඒ වගේම ගුරුවරයෙක් වෙන්නත් පුළුවන්. මම කලින් කිව්වනේ විදුහල්පතිතුමෙක් වෙන්න පුළුවන්. මේගොල්ලෝ තමයි ව්‍යවසායකයෝ කියලා කියන්නේ මේ ලෝකේ රට වෙනස් කරන අය. ඉතින් අපේ අම්මලා තාත්තලා තමන්ගේ දරුවෝ හැමතිස්සෙම හිතනවා කොහොමද වෛද්‍යවරයෙක් වෙන්නේ, ඉංජිනේරුවෙක් වෙන්නේ කියලා. මේවා නිකන් රස්සාවල් විතරයි. හැබැයි මේ රස්සාවල් තුල වුණත් අපිට පුළුවන් මේ පුජ්‍යලයා මේ අපේ දරුවා අනාගතයේ අපේ දුව පුතා හොඳ ව්‍යවසායකයෙක් බවට පත් කරන්න. එහෙම කළොත් එහෙම මේ රට ලේසියෙන් අපිට පුළුවන් සංවර්ධිත රටක් බවට පත් කරන්න. ඉතින් මම කියනවා මේ අභිමානවත් වෘත්තියට ව්‍යවසායකයෙක් වෙන්න ඕගොල්ලෝ හැමෝම හිත හදා ගන්න. ඕගොල්ලෝ අපිත් එක්ක එක් වෙන්න. අපේ අම්මලා තාත්තලාවත් මේ සම්බන්ධයෙන් ඕගොල්ලෝ දැනුවත් කරන්න. දැනුවත් කරලා ඉවරලා අනාගත ව්‍යවසායකයෝ වීමේ අභිමානය මේ රටට දෙන්න. ඒ තුලින් ලැබෙන ආර්ථික ප්‍රතිලාභ, සමාජීය ප්‍රතිලාභ ඉමහත්. ඒ වගේම පුතේ පාසල් අධ්‍යාපනය ලබා ගන්න බැරි වුණ අපේ දුවල් පුතාලා වුණත් වෙන්න පුළුවන්. ඒ වගේම පාසල් අධ්‍යාපනයෙන් මගදී හැර යන අපේ දරු දරියෝ වෙන්නත් පුළුවන්. මේ සියලුම දෙනාගේ දක්ෂතා ඊටාම විවිධයි. මේ දක්ෂතා වලින් අපිට පුළුවන් මේ රටට මේ ලෝකෙට වැඩ ඇති ව්‍යවසායකයෝ බවට පත් කරන්න. ඉතින් අපි සියලුම දෙනාම හීනමවන්නේ ඔබ අනාගතයේ එවන් ව්‍යවසායකයෙක් වීම සම්බන්ධයෙන්. එහෙමනම් අපි ඊළඟ වැඩසටහනින් නැවත හමු වෙනවා ව්‍යවසායකත්ව ගති ලක්ෂණ සාකච්ඡා කරන්න. ඒ වගේම ව්‍යවසායකත්වයේ සුවිශේෂීත්වය සාකච්ඡා කරන්න. එහෙමනම් අදට ආයුබෝවන්.